බලන්න පුතා 49 පේපර් එකේ MCQ අපි ටිකක් කරා නේද? කීයද 30ද තියෙන්නේ? 30 ඉඳලාද? 31. හරි. බලන්න දරුවනේ ජලීය සෝඩියම් ක්ලෝරයිඩ් ද්‍රාවණයක අන්තර්ගත සියලුම ප්‍රභේද මේ මෙහෙට පුතා ජලීය ද්‍රාවණයක් කියන්නේ ඕනම ජලීය ද්‍රාවණයක තියෙන අයන මොනවද පුතේ? හයිඩ්‍රජන් ධන සහ OH ඍණ. පැහැදිලිද? දැන් අපි ජලීය නයිට්‍රික්, ජලීය සල්ෆියුරික් ඊට අමතරව සෝඩියම් ක්ලෝරයිඩ් අයනික ද්‍රාවණයක් නිසා සෝඩියම් ධන සහ ක්ලෝරයිඩ් ඍණ. එහෙනම් උත්තරේ අංක 3. ජලීය ද්‍රාවණයක් වුණාම සෝඩියම් ධන ක්ලෝරයිඩ් ඍණ විතරක් නෙමෙයි අනෙත් අයනත් තියෙනවා. 32 කර්මාන්ත ශේෂ්ත්‍රයේදී ආහාර ද්‍රව්‍ය සකස් කිරීමට ශුද්‍ර ජීවීන් කාණ්ඩ යොදා ගන්නවා. දිලීර යොදාගන්නේ මොකටද කියලා අපෙන් අහන්නේ. අපි ඉගෙනගෙන තියෙනවා බේකරි කර්මාන්තයට යොදාගන්නේ මොන දිලීරේද? යීස්ට්. යීස්ට් දිලීරය පාන් හදන්න ගන්නේ. ඒ යීස්ට් දිලීරය ගැන කිව්වොත් ඒක සෛලිකයි. එයා මගින් කරන්නේ මොකද්ද පුතා? නිපදවනවා එතිල් මධ්‍යසාරය සහ තව මොනවද? කාබන් ඩයොක්සයිඩ්. කාබන් ඩයොක්සයිඩ් වායුව නිසා තමයි පාන් වල මොකක්ද ඇති වෙන්නේ? සවිවර බවක් ඇති වෙන්නේ. කාබන් ඩයොක්සයිඩ් වායුව නිසා සවිවර බවක් ඇති වෙනවා. එතිල් මධ්‍යසාරයට මොකද වෙන්නේ? පාන් කෑම පොඩි වෙනසක් දැනෙන්නේ නැහනේ. ඇයි ඒකට හේතුව? පාන් පුලුස්සනකොට එතිල් මධ්‍යසාරය මොකද්ද වෙන්නේ? වාෂ්ප වෙලා යනවා. පැහැදිලිද? ඒක නිසා එතිල් මධ්‍යසාරය වාෂ්ප වෙලා යනවා. යීස්ට් තමයි මෙතන දිලීරය. ජීව වායුව නිෂ්පාදනයේ දායක වෙන්නේ දිලීරයක් නෙමෙයි පුතා. මීතෙනෝකොකස් නම් බැක්ටීරියාව. ලියා ගන්න. මේකට දායක වෙන්නේ ඒක මෙතනොකොකස් කියලාත් කියනවා, මීතෙනෝකොකස් කියලාත් කියනවා. ඒක බැක්ටීරියාවක්. ඒ බැක්ටීරියාව යෝගට් වලටත් බැක්ටීරියාවක් දායක වෙන්නේ. මුදෝපු කිරි නිෂ්පාදනයේත් බැක්ටීරියාවක්. ඒක නම් ලැක්ටෝබැසිලස් කියන එක. ලැක්ටෝබැසිලස්. ඒ නම් ගොඩක් වෙලාවට අහන්නේ. ඔයා මතක තියාගන්නේ බැක්ටීරියාවක් දායක වෙන්නේ. එහෙනම් මේකේ උත්තරේ අංක 1. 33 යකඩ කැබැල්ලක ස්කන්ධය. දැන් මම ඔබට කියලා තියෙනවා තියෙන දත්තයන් වල සංඛ්‍යාත්මක අගයන් අපි මේ විදිහට රවුන්ඩ් කරගත්තාම අපිට ලේසි පුතේ ගාන හදන්න. එතකොට අපෙන් අහන්නේ අවශ්‍ය තාප ප්‍රමාණය. මොකද්ද පුතේ මේකට යොදා ගන්න සමීකරණය? Q සමානයි mc θ. m කියන්නේ ස්කන්ධය. ස්කන්ධය ආදේශ කරන්න ඕන මොනවයින්ද? සුනිත්‍ය ස්කන්ධය මොනවෙන්ද ආදේශ කරන්න ඕන? ග්‍රෑම්ද කිලෝග්‍රෑම්ද? කිලෝග්‍රෑම්. කිලෝග්‍රෑම් ආදේශ කරන්න නම් මොකද පුතේ කරන්න ඕන? 1000න් බෙදන්න ඕන. උෂ්ණත්ව වෙනස දීලා තියෙනවා. යකඩවල විශිෂ්ට තාපධාරිතාව දීලා තියෙනවා 460යි. උෂ්ණත්ව වෙනස ගන්නේ 70න් 30ක් අඩු කරාම වෙනස කීයද? 40යි. සුළු කරාම 0.250යි 9200යි. කිව් තරාදිය මත ජල බීකරයේ ස්කන්ධයේ ග්‍රෑම් 540යිලු. තේරුම් ගන්න ජල බීකරයේ ස්කන්ධයේ ග්‍රෑම් 540යි. ලෝහ සිලින්ඩරයක් P දුණු තරාදියට සම්බන්ධ කරලා මේක වාතයේදී බර කියන්නේ අපි ඒකට කියන්නේ මොකද්ද? සත්‍ය බර. සත්‍ය බර ග්‍රෑම් 200යි. සත්‍ය බර ග්‍රෑම් 200යි. ඒතර ජලය තුල ගිල්ලුවාම අන්න පාඨාංකය දැන් සත්‍ය බර 200යි. ජලය තුල ගිල්ලුවාම පාඨාංකය කීය දක්වා අඩු වෙලාද? 150 දක්වා අඩු වෙනවා.
එහෙනම් කොච්චරක වෙනසක් ඇති වෙලාද? 200යි 150යි. එතකොට වෙනස කීයද? 200යි 150 අතර වෙනස කීයද? ග්‍රෑම් 50. එහෙනම් දෘශ්‍ය බරයේ අඩුවීම කීයද පුතා? ග්‍රෑම් 50යි. අපෙන් අහන්නේ Q තරාදියේ පාඨාංකය. හොඳට කල්පනා කරන්න. මුලින් ජලය සහිත බීකරේ තියෙනකොට 540යි. පැහැදිලිද? දැන් අර සිලින්ඩරයේ ජලය තුල ගිල්ලුවාම පාඨාංකය පොඩ්ඩක් මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙනවද නැද්ද? ඔන්න හොඳට කල්පනා කරන්න මේක ඔයාලා පටලවා ගන්න එපා. මේකේ බර පහලට W ඉහළට ඇති කරනවා මොකද්ද? උඩුකුරු තෙරපුම. ඒ උඩුකුරු තෙරපුම නිසා තමයි පුතේ මේ 200 කීය දක්වා අඩු වෙලා තියෙන්නේ? 150 දක්වා. එතකොට වෙනස කීයද? 50යි. ඒ 50 උඩට උඩුකුරු තෙරපුමෙන් අඩු වෙනව නම් පහලට බරට එකතු වෙන්න ඕනද නැද්ද? එකතු වෙන්න ඕන. පැහැදිලිනේ? එහෙනම් දැන් තිබිච්ච පාඨාංකය 540යි මේකට 50ක් එකතු කරාම දැන් පාඨාංකය කීයද? 590යි. ඒ වගේ ප්‍රශ්න හරි කල්පනාවෙන් තේරුම් ගන්න ඕන. සත්‍ය බර, දෘශ්‍ය බර. ඒකෙන් අපි ගන්නෙ මොකද්ද? උඩුකුරු තෙරපුම. උඩුකුරු තෙරපුම සමාන වෙනවා මෙතන ඇති වෙච්ච නේද? බර මේ දෙක සමානයි W සහ උඩුකුරු තෙරපුම. එතකොට ඒ බර තමයි පල්ලෙහාට ක්‍රියාත්මක වෙන්නේ. ඝර්ෂණය සම්බන්ධයෙන් දී ඇති ප්‍රකාශ. ඝර්ෂණය කිව්වහම මොකද්ද පුතා අපි කියන්නේ? චලිතයේ මැඩ පැවැත්වීමට ස්පර්ශ පෘෂ්ඨය මගින් කොහාට ප්‍රතිවිරුද්ධවද? චලිත දිශාවට ප්‍රතිවිරුද්ධ. චලිත දිශාවට ප්‍රතිවිරුද්ධ දිශාවට ඇති කරන බලයට තමයි අපි කියන්නේ මොකක් කියලාද? මොකක් කියලාද කියන්නේ? ඝර්ෂණ බලය. ඒතර ඝර්ෂණය ආකාර කීයක් තියෙනවද? 3යි. මොනවද? ස්ථිතික ඝර්ෂණය, සීමාකාරී ඝර්ෂණය, ගතික ඝර්ෂණය. ස්ථිතික ඝර්ෂණයේදී වස්තුව චලනය වෙනවද පුතේ? නැහැ. චලනය වීමට පෙර ක්‍රියාත්මක වන ඝර්ෂණය තමයි ස්ථිතික. චලනය වීම ආරම්භ වන මොහොතේ ක්‍රියාත්මක වෙන්නේ මොකද්ද? සීමාකාරී. චලනය වෙමින් පවතිනව නම් ක්‍රියාත්මක වෙන්නේ මොකද්ද? ගතික ඝර්ෂණය. එතකොට අපි මතක් කරොත් සීමාකාරී ඝර්ෂණයට බලපාන සාධක දෙකයි. මොනවද? පෘෂ්ඨයේ ස්වභාවය සහ අභිලම්බ ප්‍රතික්‍රියාව. බල නොපාන සාධක එකයි. මොකද්ද පුතා? පෘෂ්ඨයේ වර්ගඵලය. ඒ ටිකත් ඔළුවේ තියාගෙන ඔන්න දැන් අපි යනවා ස්පර්ශවන පෘෂ්ඨ වර්ගඵලයේ වැඩි වෙන විට ඝර්ෂණ බලය වැඩි වෙනවලු. හරිද? නෑ. අපි කිව්වා වර්ගඵලය ඝර්ෂණය කෙරෙහි බලපාන්නේ නෑ. එහෙනම් මේ ප්‍රකාශය මොකද වෙන්නේ? වැරදි. වාක්‍ය කියවනකොට ඒක හරිද වැරදිද කියලා මාක් කරගන්න පුතේ. පසුපස රෝධය මත ඝර්ෂණ බලය ක්‍රියාත්මක වන්නේ පසුපස රෝධය. දැන් ඔන්න මතක තියාගන්න. ඉස්සරහ රෝධයේ පසු මේක ඝර්ෂණයේ ක්‍රියාත්මක වෙන්නේ චලිත දිශාවට ප්‍රතිවිරුද්ධවනේ. ඒතර මේක ක්‍රියාත්මක වෙන්නේ කොහටද? මේ පැත්තටමයි. හරිනේ? එහෙනම් චලනය වන දිශාවටයි කියන ප්‍රකාශය හරි. ඝර්ෂණ බලයේ ස්පර්ශ පෘෂ්ඨයේ ස්වභාවය මත රඳා පවතී. දැන් කාට හරි දරුවෙකුට දෙවනි ප්‍රකාශය ගැටලුවක් නම් පළවෙනි ප්‍රකාශය හරියටම වැරදි කියන එක ඔයා දන්නව නම් දෙවනි ප්‍රකාශය ගැන ඔබට තෝරගන්න බැරි වුණත් උත්තරේ තෝරගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. පැහැදිලිනේ? ඒකයි මම කියන්නේ. විෂය කරුණු සියල්ලම දැන නොගත්තත් ඔබ දන්න ප්‍රමාණයෙන් වර්ගඵලය බලපාන්නේ නැහැ කියන එක දැනගත්ත නම් ඔයාට මේ දෙක උත්තරේ කියන එක ගන්න පුළුවන් පුතා. B හා C. 36 ශ්‍රී ලාංකික පුරවැසියන් ඉලෙක්ට්‍රොනික හැඳුනුම්පත් ලබා දීමට පුද්ගලයන් ලියාපදිංචි දෙපා. මේ කුමන තාක්ෂණයේද? ඉලෙක්ට්‍රොනික හැඳුනුම්පත් කියන්නේ නැනෝ තාක්ෂණය නෙමෙයි. මොකද්ද? තොරතුරු තාක්ෂණය සම්බන්ධ එකක්. වර්තමානයේ සමහර නගර ආශ්‍රිතව ක්ෂණික ජල ගැලීම. ජල ගැලීමක් කියන්නේ මොකද්ද? අපි ඉගෙනගෙන තියෙන පොඩි කාලේ ඉඳන් ගොඩබිම් ප්‍රදේශයක් తాවකාලිකව ජලයෙන් යටවීම තමයි ගම් වතුරක් කියලා කියන්නේ. ඒතර ගම් වතුරවල් ඇති වෙන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි ගංගා පිටාර ගැලීමෙන් ගම් වතුර ඇති වෙනවා. අනිත් එක අධික වර්ෂාපතනය නිසා අර කාණු පද්ධතිය අවහිර වෙලා ක්ෂණික.
හැබැයි ක්ෂණික ජල ගැලීම් කියන එක ඉක්මනට නැති වෙනවා. අර ගංගා පිටාර ගැලීමෙන් වෙන ඒවා ටික කාලයක් යනවා. එතකොට අහන්නේ මෙසේ ක්ෂණික ජල ගැලීම් වලට හේතු වන මිනිස් ක්‍රියාකාරකම මොකද්ද? මොකද්ද වෙන්නේ? එහෙම වෙන්නේ ඇයි? අර ප්ලාස්ටික්, පොලිතීන් ඔක්කොම ගිහිල්ලා කොහෙද හිර වෙලා තියෙන්නේ? කාණු පද්ධති වල. දැන් ඒක තමයි නගරාශ්‍රිතව තියෙන ලොකුම ගැටලුව. හේතුව ඔයාලා බලන්න. බීම බීලා ක්ලාස් එකේම කොච්චර ප්ලාස්ටික් බෝතල් තියලා යනවද කියලා නේ. ඔන්න ඔය හරිය පහුගිය දවස්වල දෙක තුනක්ම තිබ්බා. හරි. නෑ ඔයාලා නෙමෙයි පුතා වෙන ළමයි එහෙම කරන්නේ. ඔයාලා එහෙම කරන්නේ නෑ. ඔව් 6 වසරේ වහන්න හරි ඔව්. 6 වසරේ ළමයි. මිනිරන්. මිනිරන් කියන්නේ කාබන් මූලද්‍රව්‍යයක්. එතකොට එහෙනම් මේ උත්තරේ වැරදි. ග්ලූකෝස් C6යි H12යි O6යි. ග්ලූකෝස් සංයෝගයක්. එහෙනම් මේ උත්තරේ මොකද වෙන්නේ? වැරදි. වාතය කියන්නේ මොකද්ද? මෙහෙමයි. වාතයේ සාමාන්‍යයෙන් සමජාතීය මිශ්‍රණයක්. තේරුණාද? දැන් ආගියු කරන්න එපා. මිස් එතකොට දූෂණය වෙච්ච නගරයක් ආශ්‍රිතව වාතය ගත්තොත් ඒක විෂම જાතිය. මොකද සමහරලාට මේ වාහනවල විෂදුම් මේව නිසා. හැබැයි සාමාන්‍ය වාතය තමයි අපි මෙතෙන්ට ගන්නෙ සමජාතීය මිශ්‍රණයක් කියලා. හරිනේ? ඇයි මොකද ප්‍රශ්නේ? ඒක ගැටලුවක්ද? සාමාන්‍යයෙන් වාතයේ තියෙන නයිට්‍රජන්, කාබන් ඩයොක්සයිඩ්, ඔක්සිජන් ඔය ටික ওই විදිහටනේ තියෙන්නේ. ඒක නිසා එහෙමයි තියෙන්නේ. හරි ඒක වෙනස් වෙන්න පුළුවන්. ඔව්. හරි අපි එහෙම ප්‍රශ්නයක් ආවොත් බලමු. එහෙම එකක් ඔව්. විභාගෙට එන එකක් නැති වෙයි ඈ. අභියෝග අතර පානීය ජලය හිඟයේ ප්‍රධාන තැනක් ගනී. මෙම තත්වයට ප්‍රධාන හේතුව ලෙස සැලකිය හැක්කේ. පානීය ජලය හිඟ වෙන්නේ මොකක් නිසාද? පරිසර හානිය නිසා වර්ෂාව නොමැති වීම. අපි බලමු. ඒක ගැටලුවක්. කාර්මික, කෘෂිකාර්මික, ගෘහාශ්‍රිත අපද්‍රව්‍ය ජලයට එකතු වීම. ඒකත් බලමු. අක්‍රමවත් නාගරික සංවර්ධන ව්‍යාපෘතිය. මෙතන මේ වගේකින් ප්‍රධාන හේතුව අපෙන් අහන්නේ පුතා. හරිනේ? නැත්තම් මේ හේතු හතරම හේතු වෙනවා. අපෙන් අහන්නේ මොකද්ද? ප්‍රධාන හේතුව. මෙම සියවසේ ගැන හිතන්නත් ඕනේ. හරිනේ? වර්තමානයේ බෝතල් කරන ජලයට හුරු වීම නිසා ඒක වෙන්නේ නැහැ. පානීය ජලයෙන් ගන්නේ කාර්මික, කෘෂිකාර්මික, ගෘහාශ්‍රිත අපද්‍රව්‍ය මොකද්ද වෙන්නේ? එකතු වීම නිසා. මොකද වර්තමානයේ කර්මාන්ත ශාලා වැඩි. අධිවේගී මාර්ග රටේ සංවර්ධනය සඳහා අවශ්‍ය වූද ජෛව විවිධත්වයට තර්ජනයක්. ඔව්. ඇයි ඒකට හේතුව? ඔයාලා දන්නවනම් මෙහි ඉඳන් හම්බන්තොට දක්වා අධිවේගී ගියොත් එතන තියෙනවා අපරැක්ක සංරක්ෂිතය කියලා. ඒ කියන්නේ වන සංරක්ෂණයක්. ඒකත් දෙපැත්තට බෙදිලා තියෙනවා. එතන ඕගොල්ලෝ දැකලා තියෙනවද දන්නේ? එතන උඩින් දාලා තියෙන ගුවන් පාලමක් සත්තුන්ට එහා මෙහා යන්නේ. ඉතින් ඇත්තටම ඒක ප්‍රායෝගිකව සත්තු එහා මෙහා යන්නේ නැහැ. මොකද ඒක පුරුදු නැති තැනක්නේ. එතන ගස්වැල් හදලා එහෙම තියෙනවා සාමාන්‍ය තත්වයක් විදියට. ඒක නිසා ඒ සංරක්ෂිත අබේ භූමි ඒ කියන්නේ ප්‍රදේශයක් ওই විදියට ගැටලුකාරී තත්වයන්ට ඇති වෙලා තියෙනවා මේ අධිවේගී මාර්ග නිසා. වනගත ප්‍රදේශවල මාර්ග දෙපස අනතුරු වලින් සතුන් විනාශ වීම. හරි. සතුන්ගේ දැන් වර්තමානයේ වනාලි තර්ජනයත් වෙලා තියෙන්නේ ස්වාභාවික මන්පෙත් ඇහිරීම නිසා වුන් හුදකලා වීම. වාහන ගමනාගමනය නිසා සිදුවන පරිසර දූෂණයෙන් සතුන් මිය යාම. ප්‍රකාශ වලින් නිවැරදි වන්නේ. වාහන ගමනාගමනය නිසා පරිසර දූෂණය කිව්වොත් ඒක අධිවේගී මාර්ග නෙමෙයි. ඒක ඕනම අවස්ථාවකට පොදුවේ ගන්න පුළුවන්. හරිනේ? එහෙනම් මෙන්න මේ දෙක තමයි අපිට ගන්න වෙන්නේ. A හා B. බලන්න ඉරි ගහන එක 40න් කීයද කියලා. හරි. කොබන 40න් 35ට වඩා වැඩි. හොඳයි. 30ට වඩා වැඩි ඔක්කොම. 30ට වඩා වැඩි. හොඳයි. 35ට වැඩි වෙන්න ඕන. දැන් මෙතනින් එහාට අපි ඒක තමයි තියෙන ඉලක්කය. බලන්න දරුවනේ.
සූර්ය තාපය නිසා කාබන් ඩයොක්සයිඩ් වායුවේ උෂ්ණත්වය සූර්ය තාපය හමුවේ කාබන් ඩයොක්සයිඩ් වායු උෂ්ණත්වය වෙනස් වීම හඳුනා ගැනීමට සකස් කළ ඇටවුමක් මේක පුතා මේ ප්‍රශ්නේ තියෙන උඩ කොටසත් කියවන්නම ඕනේ. මේකේ තියෙන කාබන් ඩයොක්සයිඩ් වායුව මේක සාමාන්‍ය වාතය මේ දෙකේ තියෙනවා. මේ දෙකට සම්බන්ධ කරලා තියෙන උෂ්ණත්වමාන දෙකක්. සාමාන්‍ය වාතයේකේ උෂ්ණත්වය ඉහළ යාමට සාපේක්ෂව කාබන් ඩයොක්සයිඩ් එකේ උෂ්ණත්වය ඉහළ යාම මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙලා තියෙනවා. එහෙනම් ඒකෙන් අපිට තහවුරු වෙනවා මොකද්ද? කාබන් ඩයොක්සයිඩ් වායු ප්‍රතිශතයේ වාතයේ වැඩි වුණාම ගෝලීය උණුසුම් වැඩිවීම සිදු වෙනවා කියලා. හරිනේ? ඒ ටික ඔළුවේ තියාගෙන අපි බලමු. ඉසෙඩ් ලෙස දක්වා ඇති භෞතික රාශිය මොකද්ද? කාලයත් එක්ක මොකද්ද මේ විචලනය වෙන ආකාරය ඇඳලා තියෙන්නේ? very good. උෂ්ණත්වය. භෞතික රාශිය උෂ්ණත්වය. ඉහත ක්‍රියාකාරමට අදාළව ප්‍රස්ථාරයේ නිරීක්ෂණයේ අනුව නිගමනය කාබන් ඩයොක්සයිඩ් ප්‍රතිශතය වැඩි වෙන විට මොකද වෙන්නේ පුතා? උෂ්ණත්වය වැඩි වෙන විට උෂ්ණත්වය මොකද වෙන්නේ? වැඩි වෙනවා. උෂ්ණත්වය වැඩි වේ. මේකේ නිකම්ම ලියන්න එපා උෂ්ණත්වය වැඩි වේ කියලා. කාබන් ඩයොක්සයිඩ් වැඩි වෙන විට උෂ්ණත්වය වැඩි වේ කියන සම්පූර්ණ පිළිතුර ලියන්න පුරුදු වෙන්න පුතේ ස්ට්‍රක්චර්ඩ් එකේ. මෙම සංසිද්ධිය වායුගෝලය තුල සිදුවන විට හඳුන්වන නම මොකක්ද ඒකට කියන්නේ? ගෝලීය උණුසුම ඉහළ යාම. පැහැදිලිද? ගෝලීය උණුසුම. හරිතාගාර ආචරණය නොවේ. හරිතාගාර ආචරණය කියන්නේ එක ස්වාභාවික සංසිද්ධියක්. ගෝලීය උණුසුම ඉහළ යාම. එතකොට මේම පෘථුවිය මෙන්න පෘථුවිය වටා තියෙන වායු ඇස්ම මෙන්න සූර්යයා. සූර්යාගේ ඉඳලා එන තාප කිරණ වලින් යම් ප්‍රමාණයක් මේක අවශෝෂණය කරගන්නවා. ඉතුරු ප්‍රමාණය මොකද්ද වෙන්නේ? පරාවර්තනය වෙනවා. හැබැයි වායුගෝලයේ කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණය වැඩි වෙනකොට මේකේ අවශෝෂණය කරගන්න ප්‍රමාණය වැඩි වෙනවා. පරාවර්තනය කරන ප්‍රමාණය සාපේක්ෂව මොකද වෙන්නේ? අඩු වෙනවා. ඒකයි වෙන්නේ. පැහැදිලිනේ? ක්‍රියාකාරකම ආරම්භ කිරීමට පළමුව ගත යුතු ක්‍රියාමාර්ගය මොකද්ද? මේ දෙකේම මොකද දැනගන්න ඕන? ආරම්භක උෂ්ණත්වය මනින්න ඕන. නැත්තම් වෙනසක් තියනවද වැඩි වෙලාද කියලා බලා ගන්න පුළුවන්ද? බෑ. නල දෙකේම ආරම්භක උෂ්ණත්වය මිනුම් කිරීම. ආරම්භක උෂ්ණත්වය මිනුම් කිරීම. මේක අපිට බලන්න ගිය සැරේත් කාබන් චක්‍ර තිබ්බ නේද ස්පොට් ටෙස්ට් මේ මොක් ටෙස්ට් පේපර් එකේ. පරිසරයේ එක්තරා ද්‍රව්‍යක චක්‍රීකරණය PQRS ඔන්න බලන්න. ශාක වායුගෝලයට නිදහස් කරනවා නම් ශාක කාබන් ඩයොක්සයිඩ් ලබා ගන්න ක්‍රියාවලිය තමයි පුතා ප්‍රභා සංශ්ලේෂණය. ප්‍රභා සංශ්ලේෂණයෙන් ශාක ලබා ගන්නවා. හැබැයි ශාක හා සතුන් දෙගොල්ලොම මොනවද කරන්නේ? පරිසරයට කාබන් ඩයොක්සයිඩ් නිදහස් කරනවා. එහෙනම් P කියන්නේ මොකද්ද පුතේ ක්‍රියාවලිය? ශ්වසනය. පැහැදිලිද? හා. ඊට පස්සේ ඓන්ද්‍රීය ද්‍රව්‍ය වායුගෝලීය කාබන් ඩයොක්සයිඩ්. මොකද්ද වෙන්නේ? ඓන්ද්‍රීය ද්‍රව්‍ය මෙතන ඓන්ද්‍රීය ද්‍රව්‍ය මෙතන නම් වෙන්නේ මොකද්ද? R කියන්නේ මොකද්ද? පොසිලීකරණය. පොසිලීකරණයෙන් තමයි පොසිලි ඉන්ධන හැදෙන්නේ. හරිනේ? හා. එහෙනම් ඊට පස්සේ Q කියන්නේ මොකද්ද? ඓන්ද්‍රීය ද්‍රව්‍ය දි รา පත් වීම. හරිනේ? ඔය ටිකම අපි ගිය සතියේත් කතා කරා. එතකොට ඔයාට තේරෙන්න ඕන පේපර් 10ක් කරනවා කියන්නේ මේ ටිකම තමයි තියෙන්නේ. රූපයෙන් නිරූපණය වන්නේ කවර ද්‍රව්‍ය චක්‍රීකරණයක්ද? කාබන් ඩයොක්සයිඩ්. ක්‍රියාවලි තුන මම මතක් කරා පැහැදිලි කරා. P සහ Q අතර සමානකම් දෙකක්. මොකද PQ?
P සහ Q. ඒ කියන්නේ එතන ශුද්‍ර ජීවීන් මගිනුත් දි รา පත් වීමක් නේ. එතන සමානකම් තමයි දෙකටම ජීවීන් දායක වෙනවා. මේකට දි รา පත් වීමට දායක වෙන්නේ ශුද්‍ර ජීවීන්. ශ්වසනයේදී මොකවුද වෙන්නේ? ශාකා සතුන්. ජීවීන්ගේ දායකත්වයෙන් සිදුවේ. තව සමානකමක්. ඔව්. ඔක්සිජන් ලබාගෙන කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. ඊට අමතරව තාපයත් පිට කරන්න පුළුවන්. ඔය ප්‍රධාන වෙනස්කම් දෙකක් ලියවනම් ඇති. මෙන්න මේක අපි තාම කරලා නැහැ. හැබැයි අපි මේ ප්‍රශ්නේ කතා කරමු. ජෛව ගෝලය. මොකද ජෛව ගෝලය කියලා කියන්නේ? අපි ඔක්කොම ඉන්න මේ පෘථුවිය කියන්නේ ජෛව ගෝලයක්. මේ පෘථුවිය කියන ජෛව ගෝලයේ ප්‍රධාන වශයෙන් ගෝල තවත් තුනකට වායු ගෝලය, ජල ගෝලය සහ ශිලා ගෝලය. වායු ගෝලයේ ජීවීන් ඉන්නවා, ජල ගෝලයේ ජීවීන් ඉන්නවා, පසෙත් ශිලා ගෝලය කියන්නේ පසෙත් ජීවීන් ඉන්නවා. මේ තුනම. ඒතර මේ ජෛව ගෝලය හැදෙන්නේ පුතේ ඒකේ ආරම්භකයා ඉන්නේ තනි ජීවියෙක්. ඒ තනි ජීවියාට අපි කියනවා ඒකයිකයා. ඒකයිකයා කියන එක අපි හඳුන්වන්නේ ඒ පාඩමේදී කියනවා අන්තර් අභිජනනයෙන් සරු ජනිතයන් බිහි කරන්න පුළුවන් ජීවියෙකුට තමයි අපි ඒකයිකයා. මිනිසා, අඹ ගස, පොල් ගස මේ ඔක්කොම ඒකයිකයෝ. ඒකයිකයෝ ඔක්කොම එකම විශේෂයකට අයිති වෙනවා. ඒකයිකයෝ ගොඩක් එකතු වුණාම අපි එතන හැදෙනවා මොකද්ද? ගහණයක්. එතකොට මිනිස්සු ගොඩක් එකතු වුණාම මොන ගහණයද? මිනිස් ගහණය. පොල් ගස් ගොඩක් නම් පොල් ශාක ගහණය. ඒතර ගහන ගොඩක් එකතු වුණාම අන්න එකතු වෙනවා මොකද්ද? ප්‍රජාවක්. ප්‍රජාව කියලා කියන්නේ දැන් ගහණය කියන කොටයි ප්‍රජාවේ අර්ථ දැක්වීම දෙකක් තියෙනවා. ගහණය කියනකොට අපි ලියන්න ඕන නිශ්චිත ප්‍රදේශයක නිශ්චිත කාල සීමාවක් තුල අයිති වෙන්නේ මොන ජීවීන්ද කියලා. ඒ කියන්නේ තුනක්. අපි උදාහරණයක් විදිහට කිව්වොත් 2000 වර්ෂයේ ශ්‍රී ලංකාවේ ජනගහනය. එතකොට වර්ෂය කියන්න ඕන, ප්‍රදේශය කියන්න ඕන, කවුද කියන එක ලියන්න ඕන. අපිට ආයෙ ලියන්න පුළුවන් 1995 වර්ෂයේ යාලබේ භූමියේ මුවන් ගහනය. පැහැදිලිද? ඒක තමයි ගහනය. හැබැයි ප්‍රජාව කියනකොට අපි එහෙම කියන්නේ යාලබේ භූමියේ ශාක ප්‍රජාව. එහෙම නැත්නම් සත්ත්ව ප්‍රජාව. ඒතර එකම විශේෂයක් කියනවද? නැහැ. එකම ගහනයක් කියනවද? නැහැ. ගහන ගොඩකට තමයි පුතා අපි කියන්නේ මොකද්ද? ප්‍රජාව. දැන් අපි යාලබේ භූමියේ ශාක ප්‍රජාව කිව්වොත් නැත්නම් සත්ත්ව ප්‍රජාව කිව්වොත් එතෙන්ට මුවන් ගහනයත් අයිති වෙනවා, කොටියෝ ගහනයත් අයිති වෙනවා, අලියෝ ගහනයත් අයිති වෙනවා. මේ ඔක්කොම ටික අයිති වෙනවා. තේරෙනවද? තනි එක්කෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ ඔක්කොම ගොඩක් ඉන්නවා නම් ඒක ගහනයක්. ඒ වගේ ගහන ගොඩක් ඉන්නවා නම් ඒක ප්‍රජාවක්. ඒ ප්‍රජා ගොඩක් ගත්තාම ඒකට අපි කියනවා පරිසර පද්ධතිය. මොකද්ද? පරිසර පද්ධතිය. ප්‍රජා ගොඩක එකතුවෙන් හැදෙන්නේ පරිසර පද්ධතියක්. මේ පරිසර පද්ධති ගොඩක් එකතු වුනහම තමයි පුතා ජෛව ගෝලය හැදෙන්නේ. ජෛව ගෝලය. ඔන්න ඕක තමයි අපි අර ජීවියාගේ සංවිධාන මට්ටම් පිළිවෙල කොහොමද ගත්තේ? සෛල, පටක, අවයව, පද්ධති, ජීවියා. ඒ දක්වා ආවා. දැන් එතනින් ජෛව ගෝලයේ සංවිධාන මට්ටම් ටික තමයි මේ තියෙන්නේ. ඒකයිකයා, ගහණය, ප්‍රජාව, පරිසර පද්ධතිය, ජෛව ගෝලය. පැහැදිලිද? හරි. එහෙනම් ඔන්න අපි ওই ටික ඔළුවේ තියාගෙන යමු ප්‍රශ්න වලට. S හා T ඒකයිකයාගෙන් පස්සෙන්නේ ගහණය, ප්‍රජාව. එහෙනම් ප්‍රජා ගොඩක් ගත්තාම අපි ඒකට කියනවම කිව්ව මොකද ඊළඟ අවස්ථාව? පරිසර පද්ධති. පරිසර පද්ධති. එතන අපි දන්නවා පරිසර පද්ධතියක මේව ඔයාලා මීට කලින් අහලා තියෙනවා. 9 වසරේ දිගන ගත්ත පරිසර පද්ධතිය. දැන් මම ඔයාට කිව්වොත් දි รา යන කොටයක් කියන්නේ පරිසර පද්ධතියක්. පිළිගන්නවද? ඔව්. ඇයි ඒකට හේතුව? පරිසර පද්ධතියක ජීවී ප්‍රජාවක් තියෙන්න ඕන, අජෛව ප්‍රජාවක් තියෙන්න ඕන, ඔවුන් අතර අන්තර් සම්බන්ධතා තියෙන්න ඕන.
මාළු ටැංකියක් කියන්නේ පරිසර පද්ධතියක්. පිළිගන්නවද? ඔව්. එයි මාළු ටැංකියේ ජලජ ශාක තියෙනවා, මාළු ඉන්නවා. ඒතර ජලජ ශාක ශ්වසනයෙන් පිට කරන ඔක්සිජන් මාළු ශ්වසනයට ගන්නවා. පැහැදිලිද? ගල්පර සහිත මුහුදු වෙරළක් කියන්නේ මොකද්ද? පරිසර පද්ධතිය. පැහැදිලිනේ? ඒව තමයි පරිසර පද්ධති වලට උදාහරණ. X S කියන්නේ මොකද්ද? ගහනයක්. ගහනයක හඳුනා ගන්න පුළුවන් ලක්ෂණ. නිශ්චිත ප්‍රදේශයක නිශ්චිත කාලය කියන්න ඕන. එකම විශේෂය. මේකට අපි උදාහරණයක් කිව්වොත් ගහණයට 2012 වර්ෂයේ 2021 වර්ෂයේ ගමු 2021 වර්ෂයේ යාල අබේ භූමියේ මුවන් ගහණය මුවන් නිශ්චිත ප්‍රදේශය නිශ්චිත කාලය එකම විශේෂය. හරි. දැන් අපිට මේ පාඩමේ තමයි මේ 15 වෙනි පාඩමෙන් තමයි මේ ප්‍රශ්නේ ගොඩක් වෙලාවට එන්නේ. හරි. සෛල වර්ග, සත්ව සෛල වර්ග. මම පොඩ්ඩක් ඔයාට ශාක පටක පාඩම පොඩ්ඩක් මතක් කරන්නම්. ශාක නෙමේ සත්ත්ව පටක ඔක්කොම අහගන්න පුතා. අපි දන්නවා පටක ගත්තොත් අපි ප්‍රධාන කොටස් දෙකකට බෙදනවා. මොනවද? ශාක පටක සහ අනිත් එක මොකද්ද? සත්ත්ව පටක. ශාක පටක ගත්තොත් අනේ පුතේ මතක් කරන්න මේ මතක් කරන්න හදන්නේ අපි. ශාක පටක ආයි ප්‍රධාන කොටස් දෙකයි. මොනවද? මොනවාද? ටග්ගල් කියන්නේ. ස්ථිර පටක විභාජක පටක. දැන් මතක නැහැ. මොකද්ද මේ දෙකේ වෙනස? ස්ථිර පටක විභාජක පටක. මොකද්ද මේ දෙකේ වෙනස? තව දුරටත් විභාජනය වෙන්නේ නැති ස්ථිර සෛල නම් ඒක ස්ථිර පටකයක්. විභාජනයේ වෙමින් පවතින නව සෛල නම් ඒක විභාජක පටකයක්. ස්ථිර පටක ආයි කොටස් දෙකකට බෙදෙනවා. මොනවද පුතා ඒ? සරල ස්ථිර කතා කරන්න සංකීර්ණ ස්ථිර. මේ වගේ chart එකක් අපිට විභාගෙදී එන්න පුළුවන්. සරල ස්ථිර ආයි කොටස් කීයද පුතා? 3යි. මොනවද? මෘදුස්තර, ස්ථූල කෝණාස්තර, දෘඩස්තර. සංකීර්ණ ස්ථිර කොටස් දෙකයි. මොනවද? ශෛලම සහ ප්ලෝයම. විභාජක පටක මොනවද බෙදෙන කොටස් ටික මතක් කරන්න. විභාජක පටක කඳ අග්‍රස්තේ හා මුල අග්‍රස්තේ තියෙන මොනවද? අග්‍රස්ත විභාජක. ඊළඟට කඳ මහතින් වැඩි කරන්න දායක වෙනවා පාර්ශික විභාජක. ඊට පස්සේ අනිත් විභාජකය පර්ව පාදවල පර්ව අතර දුර වැඩි කරන්න දායක වෙනවා අන්තරස්ත විභාජක. ඔය අපි කතා කරේ මොන පටකද? ශාක පටක. සත්ත්ව පටක වර්ග කරොත් සත්ත්ව පටක ප්‍රධාන කොටස් කීයකට බෙදනවද පුතේ? කතා කරන්න 4යි. මොනවද? මොනවද? අපිච්ඡද ඊළඟට ස්නායු පටක, පේශි පටක. පේශි පටකයි අපි කොටස් 3කට බෙදනවා. මොනවද? හෘද පේශි, කංකාල පේශි, සීනිදු පේශි. ඊළඟ එක මතක නැහැ. අනිත් එක මොකද්ද? සම්බන්ධක පටක. ඒක මතක් කරන්න ඉන්න ඕනේ. හරි. ලියා ගන්න පොඩ්ඩක් ඒක.
අපිට එක සැරයක් මේ කොටස විතරක් දීලා තිබුණා. මේ කොටස විතරක්, පේශි විතරක්. මේ chart එකෙන් එක එක කොටස් එහෙම දීලා තියෙනවා. මොනවද පුතා මෘදුස්තර ස්ථූල කෝණාස්තර දෘಢස්තර වෙනස්කම්? මෘදුස්තර ගෝලාකාරයි, සමවිස්කම්බිකයි, අන්තර්සෛලීය අවකාශ තියෙනවා, සජීවී සෛල. ලක්ෂණ පහක්. ඒ ලක්ෂණ ටිකම අපි දෘಢස්තර වලට කිව්වොත් ෂඩස්ත්‍රාකාරයි සාමාන්‍යයෙන්. කෝණිකව ඝන වෙලා තියෙන්නේ මොනවයින්ද පුතේ? සෙලියුලෝස් වලින්. සජීවී අන්තර්සෛලීය අවකාශ බහුලව තියෙනවද? නැහැ. සල්පයක් තියෙනවා. දෘಢස්තර ගත්තොත් සෛල බිත්තිය මොනවයින්ද ඝන වෙලා තියෙන්නේ? ලිග්නීන් වලින්. අජීවී සෛල අන්තර්සෛලීය අවකාශ ඇත්තෙම නැහැ. ඒගොල්ලෝ තන්තු සහ උපල කියලා සෛල වර්ග දෙකක් තියෙනවා. මොනවද ඒ තන්තු සෛල වලට උදාහරණ? පොල් කෙඳි සහ හන කෙඳි. උපල සෛල වලට උදාහරණ මොනවද? කෝපි බීජ, රට ඉඳි බීජ, පෙයාස් සහ ඇපල්. ওই ටික මතක තියාගත්තා නම් ඇති. ඊළඟට අපි කතා කරොත් සංකීර්ණ ස්ථිර මොනවද? ශෛලම සහ ප්ලෝයම. තියෙන සෛල වර්ග මොනවද පුතා? සෛල වර්ග 4යි. මතක් කරන්න. ශෛලම වාහිනී, ශෛලම වාහකාභ, ශෛලමීය තන්තු සහ ශෛලමීය මෘදුස්තර. එකම සජීවී සෛල වර්ගය මොකද්ද? දෙනුක ශෛලමීය මෘදුස්තර. ශෛලමීය මෘදුස්තර. හරි. ඊට පස්සේ ස්ථූල ප්ලෝයම් පටකය ගත්තොත් පෙනේර නල, සහචර සෛල, ප්ලෝයමීය තන්තු, ප්ලෝයමීය මෘදුස්තර. ඇත්තට මේකේ ප්ලෝයමීය තන්තු තමයි එකම අජීවී සෛල වර්ගය. එතකොට ශෛලම සහ ප්ලෝයම් පටක අතර වෙනස්කම් කිව්වොත් මොනවද වෙනස්කම්? ශෛලම පටකේ සජීවී සෛල වර්ග 1යි, අජීවී සෛල වර්ග 3යි. ප්ලෝයම් පටකේ සජීවී 3යි, අජීවී 1යි. අනිත් වෙනස තමයි මම ඔබට පැහැදිලිව කිව්වා. ප්ලෝයම පටකේ පෙනේර තල තියෙනවා, ශෛලම් පටකේ පෙනේර තලයක් නැහැ. පැහැදිලිද? විභාජක නම් අපි දන්නවා කඳ හා මුල උසින් වැඩි කරන්නේ අග්‍රස්ත විභාජක. පාර්ශ්වික විභාජක කරන්නේ මොකද්ද? කඳ මහතින් වැඩි කරන එක. අන්තරස්ත විභාජක වලින් කරන්නේ පර්ව පාද අතර දුර වැඩි කරන එක. සත්ත්ව පටක ගත්තොත් අපිච්ඡද. අපේ බාහිර හෝ අභ්‍යන්තර ආහාර මාර්ගය, ශ්වසන මාර්ගය සම මේවයි තියෙන්නේ මොනවද? අපිච්ඡද පටක. ආරක්ෂක කෘත්‍යයක් ඉටු කරන්නේ. පාදස්ත පටලයක් මත පිහිටලා තියෙනවා. පෝෂණය සපය ගන්නේ මොකෙන්ද? පාදස්ත පටලයෙන්. මෙහෙම තදින් නැහුරුණු සෛල තමයි තියෙන්නේ. ස්නායු සෛල ගත්තොත් ස්නායු පටකයේ තැනුම් ඒකකයේ තමයි නියුරෝන සෛල. පේශි පටක මෙන්න මේකෙන් පුතා ගොඩාක් අවුරුදු වල අහලා තියෙනවා. මොකද ගොඩක් දරුවෝ මේක පටලවා ගන්න නිසා. මොනවාද? හර්ට් පේශි, කංකාල පේශි, සිනිඳු පේශි. ඉස්සෙල්ලා සෛල හැඩය කියන්නේ සිලින්ඩර් ආකාරයි, සිලින්ඩර් ආකාරයි. අනිත් එක මොකද? තාරුකු රූපී. ඊළඟට න්‍යෂ්ටි සංඛ්‍යාව කියන්නේ හර්ට් පේශි වල ඒක න්‍යෂ්ටිකයි, කංකාල පේශි තමයි මොකද වෙන්නේ? බහු න්‍යෂ්ටික. ඊළඟට සිනිඳු පේශි ඒක න්‍යෂ්ටිකයි. ශාකණය වීම ගත්තොත් ශාකණය වෙන එක වර්ගය මොකද්ද? හර්ට් පේශි. ඔයා වෙනස් වෙන එක මතක තියාගන්න. බහු න්‍යෂ්ටික වෙන්නේ කංකාල පේශි. ශාකණය වෙන්නේ මොනවද? හර්ට් පේශි. තර්ක රූපී වෙන්නේ මොනවද? සිනිඳු පේශි. පැහැදිලිද? ඊට පස්සේ නිර්විලිකිතයි. නිර්විලිකිතයි කියන්නේ මොකද්ද? හරස් විලේක නැත්තේත් කාටද? සිනිඳු පේශි වල. පැහැදිලිනේ? ඉච්ඡානුගයි. ඉච්ඡානුගයි කියන්නේ හිතාමතා පාලනය කරන්න පුළුවන් වෙන්නේ මොන පේශිද? කංකාල පේශි විතරයි. ඔය හැම එකටම එක අනන්‍ය ලක්ෂණයක් තියෙන එක පටකයක් තියෙනවා. ලක්ෂණ 5යි එක ගානේ මතක තියාගන්න පුළුවන්. පැහැදිලිනේ? එතකොට ඔයාලට සංසන්දනය කරන්න ලේසියි. ඒවා දාන්නේ පුතේ විභාගෙදී ඔයාලට පැටලිලි සහගත නිසා. හරි. සම්බන්ධක පටක ගත්තොත් අපි දන්න තරලමය සම්බන්ධක පටකයක් තමයි රුධිරය කියන්නේ. ඊට අමතරව ප්‍රධාන හොඳ සම්බන්ධක තමයි අස්ථි කියන්නේ. එතන මොකද්ද මේකේ වෙනස? අස්ථි සම්බන්ධක පටකයක් කියන්නේ ඒක සම්බන්ධක කෘත්‍යයක් ඉටු කරනවා. තව සෛල
පූරකය සහ තන්තු තියෙනවා. අනිත් ලක්ෂණය තමයි පූරකය එහි අඩංගු සෛල වලින් තමයි ශ්‍රාවය කරන්නේ. ඒක තමයි සත්‍ය සම්බන්ධක පටකයක් වෙන්නේ. හැබැයි මම ඔබට කියලා දීලා තියෙනවා රුධිරය කියන්නේ සත්‍ය සම්බන්ධක පටකයක් නෙමෙයි. ඒකට හේතුව රුධිරයේ සෑම විටම තන්තු දක්නට ලැබෙන්නේ නැහැ. ඒක එක හේතුවක්. අනිත් හේතුව මොකද්ද? රුධිරය ප්ලාස්මාව එහි අඩංගු සෛල වලින් ශ්‍රාවය කරන්නේ නැහැ පුතා. රුධිර ප්ලාස්මාව කියන්නේ ඒකේ තියෙන ජලය එක වෙනමම සංඝටකයක්. පැහැදිලිද? ওই ටික මතක තියාගන්න. හරි. එහෙනම් දැන් ඔන්න පටක කොටස ගැන අපි කතා කරා. සත්ව සෛල වර්ග. මේක දැකපු ගමන් ඔයා ලියා ගන්න. මේක නියුරෝනයක්. මේක සෛල බිත්ති ඝන වෙලා තියෙනවා. මේක මොකක් වගේද? එකම වර්ගයේ සෛල තියෙන මේක මොකද්ද? දෘඩස්තර එකක් වගේ නේද? සෛල බිත්ති ඒකාකාරව ඝන වෙලා තියෙනවනේ. මෙන්න මේකේ මූල කේශයක් එළියට ඇවිල්ලා. මේක මූල කේශ සෛලයක්. මේක ද්වි අවතලයි මඩලාකාරයි න්‍යෂ්ටි නෑ. මේක මොකද්ද පුතා? රතු රුධිරාණුව. මම ඔබට කිව්වා න්‍යෂ්ටි නොමැති එක සෛල වර්ගයක් තමයි මොකද්ද? සතුන්ගේ නම් රතු රුධිරාණු, ශාකවල නම් මොකද්ද? පෙනේර නල සෛල. එහෙනම් සත්ත්ව සෛල වර්ග තියෙන අක්ෂර දෙක A සහ D. සත්ත්ව සෛල හඳුනා ගැනීමට හේතු ලක්ෂණයක් සෛල බිත්ති නැත. වෙන මුකුත් අපිට මේකේ පේන්නේ නැහනේ. හරිතලව පේනවද? විශාල රික්තක පේනවද? ඒව පේන්නේ නැහැ. සෛල බිත්ති මේකේ පේනවා බිත්ති දෙකක්. අරගේ බිත්ති තියෙනවා මෙහා එකේ නැහැ. D සෛලවල සිදු කරන ප්‍රධාන කෘත්‍ය රතු රුධිරාණු වලින් කරන්නේ මොකද්ද පුතා? ඔක්සිජන් පරිවහනය. ඔක්සිජන් පරිවහනය. ඔයා මෙන්න මේක මතක තියාගන්න. ඔක්සිජන් පරිවහනය කරන්නේ රතු රුධිරාණු වලින් ඔක්සි හිමොග්ලොබින් විදියට ගිහිල්ලා ඒක සංකීර්ණය හැදිලා අදාළ තැනට ගිහිල්ලා ඔක්සිජන් නිදහස් කරනවා. හැබැයි ඔයා හිතන්න එපා එතන හැදිලා ඉතුරු වෙන කාබන් ඩයොක්සයිඩ් මේ හිමොග්ලොබින් එක්ක සම්බන්ධ වෙලා යනවා කියලා. කාබන් ඩයොක්සයිඩ් පරිවහනය වෙන්නේ බයිකාබනේට් අයන ලෙස ජලයේ දිය වෙලා. හරිනේ මතක තියාගන්න. කාබන් ඩයොක්සයිඩ් පරිවහනය වෙන්නේ බයිකාබනේට් ලෙසයි. ඒක ලියා ගන්න. තේරුණාද? නැත්තම් හිතාගෙන ඉන්නවා එතෙන්ට ඔක්සිජන් ගිහින් දාලා එන ගමන් කාබන් ඩයොක්සයිඩ් අරගෙන එනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. ඒ අපි එහෙම කරන්නේ. හරිනේ? Tamanට අදාළ කාර්ය විතරයි ඒගොල්ලෝ කරන්නේ. යන්නේ එන ගමන් එයාට උදව්වක් විදිහට මම මෙතනින් ගිහින් දාන්නේ නැහැ. ස්නායු ආවේග සම්ප්‍රේෂණය කියන්නේ ස්නායු ආවේග සම්ප්‍රේෂණය කිරීම සඳහා මෙහි දැක්වෙන සෛල වර්ගයේ නම නියුරෝන. පුතේ ලකුණු දාලා තියෙනවා. ප්‍රශ්නෙන් ප්‍රශ්නෙට ලකුණු දාගන්න. මම අහනවා අවසාන ලකුණ ස්ට්‍රක්චර්ඩ් එකේ හැටෙන් කීයද කියලා. හරිනේ? මොකද අපි දැනගන්න ඕන දැන් කොහොමද අපේ ලකුණු වැඩි වෙන්නේ කියන එක. පහත දැක්වෙන්නේ අපෘෂ්ඨ වංශීන්. අපෘෂ්ඨ වංශීන්. එතකොට අපෘෂ්ඨ වංශීන් කියන වචනය යටින් ඉරක් ඇඳ ගන්න. නැත්නම් ටිකක් වෙලා යනකොට සංදිපාද. අපිටත් තියෙනවනේ සංදිපාද. එහෙනම් අපිත් පුළුවන් ගන්න කියලා මතක් වෙනවා. ඒක සාමාන්‍ය ස්වභාවය. හරිනේ? ඒක නිසා අපෘෂ්ඨ වංශීන් කිව්වොත් සංදිපාද තියෙන්නේ කාටද? ආත්‍රොපෝඩා. මේ ප්‍රශ්නේ කියවගෙන යනකොට මේ මතක් වෙන එක මෙතන ඉස්සරහින් ලියා ගන්න. මෙඩෝසා බුහුබා කියනකොට ඔයාලට මතක් වෙන්න ඕන දේහ ස්වරූප දෙකක් තියෙන්නේ කාටද? නිඩාරියාවන්ට. තියුණු කටු සහිත දේහාවරණයක් තියෙන මේ විදියට එකයි නොඩ මීටා. පේශිමය පාදයේ මෘදු දේහය කිව්වොත් අපිට මතක් වෙනවා ඒගොල්ලන්ට අපි මෘද්වංගීන් කියලා කියනවා. ඒ කවුද පුතේ? මොලුස්කාවන්. දේහේ පුරා පැතිරුණු ජල වාහන නාල පද්ධතියක් තියෙනවා නම් ඒත් කවුද? එකයි නොඩ මේක. මුහුදු කැකිරි.
මුහුදු කැකිරි අයිති වෙන්නේ එකයි නොඩමේටාවන්ට. එහෙනම් මෙතන අපිට ලක්ෂණ දෙකක් තියෙනවානේ. C සහයි. මොකද අපිට මෙතන නිඩාරියා ඇනලීඩා මොලුස්කා ඇනලීඩා වොන්ට නෑ. තීනු කටු සහිත දේහාවරණයක් ඇනලීඩා වොන්ට නෑනේ. මෙතන ඇනලීඩා වන්ගේ ලක්ෂණයක් නෑ. ඇනලීඩා වොන්ට ගත්තනම් අපිට ලියන්න පුළුවන් ලක්ෂණය මොකද්ද මෙතන? දේහේ බාහිර සහ අභ්‍යන්තර ඛණ්ඩවලට බෙදී ඇත. අපි ඒගොල්ලන්ට කියන ලස්සන නම මොකද්ද? සඛණ්ඩ පණුවන් කියලා. හරිනේ? ඇයි ඒ ඛණ්ඩවලට බෙදිලා තියෙන නිසා. මුහුදු කැකිරි නොපෙන්වන අක්ෂර ලියා A ආත්‍රපෝඩා B නිඩාරියා D මොලුස්කා. මෙතන කරුණු තුනක් දීලා කියන්නේ ඒගොල්ලෝ දැනගෙන තියෙන මේ දෙකම මේගොල්ලන්ට තමයි කියලා නේද? දැන් මේව නම් පුතේ අපි සරලවම දන්න මතක තියාගන්න ඕන කාරණා. සසන ක්‍රියාවලියට අදාළ ව්‍යුහයක්. මොකද්ද මේ පුතා? බලපු ගමම පේනවා මේ මොකද්ද? ගර්ථයක්. ඔන්න ගර්ථයනේ. එතකොට ඔයා මම ඔබට කියලා තියෙනවා මේ ප්‍රශ්නේ දිහා බලන්න එපා. ප්‍රශ්නේ බැලුවාම අපිට සාමාන්‍ය ඒක අමාරුනොත් ඔළුවේ තියෙන කරුණු ටික අමතක වෙනවා. ඒක නිසා හොඳම දේ මොකද්ද? අපි මතක තියාගෙන අපි දන්න ටික මේ පින්තූරේ ලියමු. අපි දන්නවා ගර්ථය තුලට එන්නේ මොන වායුවද? ගර්ථය තුලට ඔක්කොම වායු වෙනවා. හැබැයි මෙතනින් මේ ගන්න මේ මොන වායුවද? මේ කියන්නේ මොකද්ද? ඔක්සිජන්. පැහැදිලිනේ රුධිරයේ තුලට ගන්නෙ ගර්ථය තුලට එන මොන වායුවද? ඔක්සිජන්. ගර්ථය තුලින් පිට වෙන්නේ රුධිරයේ ඉඳලා එන මොන වායුවද පුතා? කාබන් ඩයොක්සයිඩ්. ඒක පැහැදිලි නේද? ආයේ දෙක අඳුනගත්තා. හරි. ඊළඟට අපි කල්පනා කරනවා මෙන්න රුධිරයේ එනවා. ඊතලේ මේ පැත්තටනේ තියෙන්නේ. රුධිරය එන්නේ කොහේ ඉඳලාද? හෘදයේ සිට. හෘදයේ සිට එන රුධිර වාහිනිය මොකද්ද මතක් කරන්න. හෘදයේ සිට දැන් එන්නේ මොන රුධිරයේද? ඔක්සිජන් සාන්ද්‍රණය අඩු රුධිරය. එන්නේ මොනවයිද? පුප්පුෂීය ධමනිවල. පැහැදිලිද? පුප්පුෂීය ධමනිවල සාමාන්‍යයෙන් අපි දන්න ධමනිවල තියෙන්නේ ඔක්සිජන් සාන්ද්‍රණය වැඩි රුධිරයනේ. හැබැයි අපි දන්නවා එක ධමනියක් තියෙනවා පුප්පුෂීය ධමනියේ තියෙන ඔක්සිජන් සාන්ද්‍රණය අඩුයි. එහෙනම් මේක පුප්පුෂීය ධමනිය. ඊට පස්සේ නැවත හෘදයට යනවා ඔක්සිජන් සාන්ද්‍රණය වැඩි රුධිරය. ඒ මොකක්ද? පුප්පුෂීය ශිරා. පුප්පුෂීය ශිරා කීයක් යනවද පුතා? යුගල් දෙක ගානේ වම් සහ දකුණු පෙනහල් වලින් යුගල් දෙක ගානේ හතරක්. කොහාටද ගිහින් වැටෙන්නේ? වම් කර්ණිකාවද කෝෂිකාවද උඩින් තියෙන්නේ? කර්ණිකාව. පැහැදිලිද? වම් කර්ණිකාවට. එතකොට අර පුප්පුෂීය ධමනියාවේ කොහේ ඉඳලාද? පුප්පුෂීය ධමනියාවේ දකුණු කර්ණිකාවද? නෑ කෝෂිකාවේ ඉඳලා. දකුණු කර්ණිකාව උඩින් කෝෂිකාව පහලින් දකුණු කෝෂිකාවේ ඉඳලා. පැහැදිලිනේ? මේක ආවේ දකුණු කෝෂිකාවෙන්. මෙයා යන්නේ පුප්පුෂීය ශිරා වලින් යන්නේ වම් කර්ණිකාවට. මේක දැන් උවමනා නැති වුණත් වෙන වෙලාවක අහන ප්‍රශ්නයකට වාට වැදගත් වේවි. හරිනේ? එහෙනම් A කියන්නේ ගර්ථය, B රුධිර කේශනාලික. අපි බලමු. A ව්‍යුහය අපි දන්නවා පුතේ ගර්ථවල තියෙන්නේ තනි සෛල ස්තරයක්. හරිනේ? එහෙනම් මොකක්ද ඒක? අපිච්ඡද පටකයක්. ඇයි මම කිව්වේ බාහිර හා අභ්‍යන්තර පෘෂ්ඨ ආස්තරණය කරන්නේ මොකද්ද? අපිච්ඡද පටකයක්. හරිනේ? වායු අමාරුව කාර්යක්ෂම කරන්න මේකේ තියෙනවා තුනී වීම, තව රුධිර කේශනාලිකා බහුල වීම, තව වර්ගඵලය මොකද වෙන්නේ පුතා? අඩු වෙනවද වැඩි වෙනවද? වර්ගඵලය වැඩි. පෘෂ්ඨ වර්ගඵලය වැඩි වුණාමත් වැඩි වෙනවා. අන්න බලන්න අහලා තියෙනව නේද?
වෛරු දිරනාලයේ විවෘත වන්නේ හෘදේ කවර කුටීරයටද? වයි ගිහිලා යන්නේ කොහටද? වම් කර්ණිකාවට. ඔබට හිතේ මිස් ඉතින් ওই පේපර් එක කලින් බලන්න නැතිනේ. තමයි කියන්නේ මම මේ පේපර් එක බලන පළවෙනි අවස්ථාව. ඉතින් මං ආයි මේක කලින් බලලා සූදානම් වෙන්න දෙයක් නැහැ. ඔළුවේ උත්තර ටික තියෙනවනේ නේද? ඒ වුණාට මගේ ඔළුවේ තියෙන ප්‍රශ්න අහන්නේ කොතනින්ද කියලා හරියට ගත්තොත්. මෙම ව්‍යුහය තුල වායු හුවමාරුව සිදුවන ක්‍රියාවලිය මොකද්ද පුතා? වායු හුවමාරුව වෙන්නේ කොහොමද? විසරණය මගින්. විසරණය. මොකද්ද විසරණය කියන්නේ? ඔව් විසරණය කියන්නේ පුතේ අංශු සාන්ද්‍රණය වැඩි තැනක සිට අංශු සාන්ද්‍රණය අඩු තැනක් දක්වා අංශුන්ගේ අහඹු චලිතය. ඒ කියන්නේ මෙතන හඳුන් කූරුදුමක් වැඩිපුර තියෙනවා නම් ඔයාලගේ පැත්තේ දුම පැතිරෙනවා. එතකොට මෙතන අංශු වැඩි, ඔය හරියේ අංශු අඩු. පැහැදිලිනේ? ජලයට දැම්මහම කොණ්ඩිස් අංශු පැතිරෙන ඒවා අපි ඔය උදාහරණ ගොඩක් කතා කරලා තියෙනවා. ඕනනම් ඒකේ අර්ථ දැක්වීමත් ලියා ගන්න. හරි. ඒ ප්‍රශ්නෙත් ලකුණු බලා ගන්න. එක්තරා වායුවක්. දැන් ඔන්න ඔයාට මතක් වෙන්න ඕන බිත්තර කටු සහ විනාකිරි. අපි මේ කතා කරලා තියෙනවනේ. බිත්තර කටුයි විනාකිරි කියන්නේ බිත්තර කටු කියනකොට ඔයාට මතක් වෙන්න ඕන බිත්තර කටු හැදිලා තියෙන්නේ මොනවෙන්ද? කැල්සියම් කාබනේට්. විනාකිරි කියන්නේ මොන අම්ලයේද? ඇසිටික් අම්ලය. එහෙනම් අම්ලයක් සහ කැල්සියම් කාබනේට් ප්‍රතික්‍රියා කරාම මොන වායුවද පිට වෙන්නේ? කාබන් ඩයොක්සයිඩ්. ඒක තහවුරු කරගන්නවාට තවත් හේතුවක් තියෙනවා මේ ඇටෝමේම. මොකද්ද? මොකක්ද ඇටෝමේ හේතුව? වාතයේ මොන විස්ථාපනයේද? උඩුකුරු විස්ථාපනයෙන් එකතු කරගෙන තියෙන්නේ මේක. පැහැදිලිද? වාතයේ උඩුකුරු විස්ථාපනයෙන් එකතු කරගන්නේ කාබන් ඩයොක්සයිඩ් විතරයි නේද? ඔව්. පැහැදිලිද? එහෙනම් මේකට අපි කියන්නේ වාතයේ උඩුකුරු විස්ථාපනය. මෙහි රසායනික ප්‍රතික්‍රියාවක්. පුතා රසායනික ප්‍රතික්‍රියාවක් සිදුවන බවට සාක්ෂි වායු බුබුලු පිට වෙනවා. අවක්ෂේප ඇති වෙනවා. උෂ්ණත්වය මෙතන අවක්ෂේප ඇති වෙන්නේ නැහැ. මේකේ මොකද නිරීක්ෂණය? වායු බුබුලු පිට වෙනවා. අල්ලල බැලුවොත් මේ ඇටෝම මොකද්ද වෙන්නේ? රත් වෙනවා. හරිනේ? තාපය පිට වෙනවා. හරිද? බිත්තර කටු ෂය වේ කියන එකත් පුළුවන් නිරීක්ෂණයක්. බිත්තර කටු දිය වේ කියන එකත් පුළුවන්. ෂය වේ කියන එකත් පුළුවන් පුතා. මේකේ වර්ණය වෙනස් වේ කියන්න බෑ. පැහැදිලිනේ? මේකේ වර්ණය වෙනස් වීමක් වෙන්නේ නැහැ. මෙම ඇටෝම් මගින් නිපදවන්නේ මොන වායුවද පුතේ? කාබන් ඩයොක්සයිඩ්. විද්‍යාගාරයේදී මෙම වායුව නිපදවීමට ගන්නා එක් රසායනික ද්‍රව්‍යයක් ලෙස තනුක හයිඩ්‍රොක්ලෝරික් අම්ලය. අනෙක් රසායන ද්‍රව්‍ය මොකද්ද? කැල්සියම් කාබනේට්. එම ප්‍රතික්‍රියාවට අදාළ තුලිත රසායනික සමීකරණය. කැල්සියම් කාබනේට් ධන 2 HCl කැල්සියම් ක්ලෝරයිඩ් කාබන් ඩයොක්සයිඩ් ධන H2O. තුලිතයි. ක්ලෝරින් 2යි හරි හයිඩ්‍රජන් 2යි හරි. කාබන් ඩයොක්සයිඩ් වල භෞතික ලක්ෂණයක්. පුතා මේ වායු තුනටම පොදුවේ ලියන්න පුළුවන් භෞතික ලක්ෂණ තමයි අවර්ණයි, ගන්ධයක් නැත. මොකද තව ලියන්න පුළුවන්? පොදුවේ ලිව්වේ නැති වුණොත් සාමාන්‍ය වාතයට වඩා කාබන් ඩයොක්සයිඩ් මොකද වෙන්නේ? ඝනත්වය වැඩි. පැහැදිලිනේ? වර්ණයක් නැත, ගන්ධයක් නැත. කාබන් ඩයොක්සයිඩ් වල ප්‍රයෝජන මොනවද? වියලි අයිස්, තව සිසිල් බීම, තව කෘත්‍රිම වැසි ඇති කරන්න, තව ගිනි නිවන්න. ඇයි ගිනි නිවන්න ගන්න? කාබන් ඩයොක්සයිඩ් කියන්නේ මොකද්ද? දහන අපෝෂකයක්. දාහ්‍ය වායුව මොකද්ද? දාහ්‍ය වායුව ඔක්සිජන් නෙමෙයි පුතේ. දාහ්‍ය වායුව
10 කියන්නේ දැවෙන සුළු වායුව හයිඩ්‍රජන්. ඔක්සිජන් කියන්නේ දහන පෝෂකය. පැහැදිලිනේ? ඔය ප්‍රශ්න ඔක්සිජන් දහන පෝෂකය. 10 වායුව වෙන්නේ හයිඩ්‍රජන්. හයිඩ්‍රජන් 10 වායුවක් නිසා තමයි අපි රොකට් ඉන්ධන සඳහා භාවිතා කරන්නේ. මූලද්‍රව්‍ය කීපයක පරමාණු සහ අයනවල අවස්ථාවල තොරතුරු කීපයක් වගුවේ දැක්වේ. සංකේත පාවිච්චි කරන්න. මෙන්න මේක යටින් ඉරක් ඇඳගන්න. පිළිතුරු දී ඇති සංකේත භාවිතා කරලා ලියන්න. මොකද ඔයාට පොඩි ගැටලුවක් එනව නේද? එහෙම ලිව්වේ නැති වුණොත් හොඳ නැද්ද දන්නේ නැහනේ කියලා හිතලා ලියනවා. තෙවන ආවර්තය. අපිට දන්නවා ආවර්ත අංකය සමානයි මොකටද? ශක්ති මට්ටම් ගණනට. මේව පොඩි කාරණා හැබැයි මතක තියෙන්න ඕන. කාණ්ඩ අංකය සමානයි මොකටද පුතා? දැන් මේව මතක් කරගන්න නැවත වතාවක් කියන්නේ අවසාන ශක්ති මට්ටමේ මොනව සංඛ්‍යාවද? ඉලෙක්ට්‍රෝන ගණන. එහෙනම් අපි බලමු තෙවන ආවර්තයේ පළමු කාණ්ඩයට. පළමු කාණ්ඩය කියන්නේ යාගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයද තියෙන්නේ? එකක්. එකක් තියෙන අයනයක් නැහැ. හැබැයි ඔයාට පේනවා ධන එක අයනයක් තියෙනවා. පැහැදිලිද? ධන එක අයනයක් තියෙනවා. එහෙනම් පරමාණුව හෝ අයනේනේ අහන්නේ. අපිට අයනේ ලියන්න පුළුවන්. C+. පළමු අයනීකරණ ශක්තිය උපරිමගයක් ගන්නෙ. උපරිමගයක් ගන්න කීවෙනි කාණ්ඩයේවද? 8 වෙනි කාණ්ඩේව. 8 වෙනි කාණ්ඩේව. එහෙනම් මෙතන තියෙන 8 වෙනි කාණ්ඩේ කවුද? මෙයා ගන්න බෑ. මෙයා මේ දෙන්න 8 වෙනි කාණ්ඩයට ඇවිල්ලා තියෙන මේ තුන් දෙනා මොනවද? අයන වෙලා. පැහැදිලිද? හැබැයි මෙයා ගත්තොත් මොකද වෙන්නේ? එයා 8 වෙනි කාණ්ඩේ. හරි. F පරමාණුවට අයත් ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. කො බලන්න F වල ධන 3ක් වෙලා තියෙනවා. ධන 3 නේද? F ධන 3ක්. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? F වල ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 2යි 8යි දැන් තියෙන්නේ. ධන 3 වෙනවා කියන්නේ අවසාන ශක්ති මට්ටමේ කීයක්ද? 3ක්. හරිනේ? A සහ D අතර අපිට බන්ධන වර්ගය A සහ D බන්ධනය තීරණය කරන්න වෙන්නේ කොහොමද පුතා? අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන සංඛ්‍යාව අනුව සංයුතාව. A වල 4යි. D ඍණ 2යි. එහෙනම් D වල 2යි. A2 D4. හරිනේ? එහෙනම් මෙතන 4ක් නිසා අපෙන් අහන්නේ බන්ධනේ නෙමෙයි අහන්නේ බන්ධන වර්ගය අහන්නේ සූත්‍රය අහන්නේ නැහැ. බන්ධන වර්ගය මොන බන්ධනද? සහ සංයෝජන. මතක තියාගන්න ආවර්තාවග්ගුවේ අයනික බන්ධන ඇති වෙන්නේ මොන කාණ්ඩ විතරයිද? 1 හා 2 කාණ්ඩ. හරිනේ? මම ඔයාලට කිව්වා 1 හා 2 කාණ්ඩ 6 හා 7ත් එක්ක නම් අයනික. 3 4 5 නම් මොනවද? සහ සංයෝජන. එම බන්ධන වර්ගයේ නිරූපණයට සඳහා ලුවිස් ව්‍යුහය. ලුවිස් ව්‍යුහය ඔන්න මතක තියාගන්න. D 2යි. දැන් අපි මෙහෙමනේ ආවේ. A වල 4යි D වල 2යි. මේ දෙන්න ගියාම A2 D4 නේ. හැබැයි ඔබ දන්නවා මේක මොකද්ද වෙන්නේ? සංයෝජන බල තුලණය වීමේදී මේක දෙකක් කැපෙනවා. ඒතර සූත්‍රයේනේ මොකද්ද? AD2. එහෙනම් A තනි පරමාණුව මැදින් D පරමාණු දෙක මොකද්ද කරන්න ඕන අපි? දෙපැත්තෙන්. හරිද? D වල අවසාන ශක්ති මට්ටමේ දෙකක් මදියක් තියෙනවා. එහෙනම් A සහ D අතර බැඳීම් කීයක් ඇති වෙනවද? 2යි. ලුවිස් ව්‍යුහය අහන්නේ. හරිනේ? ඊට පස්සේ මේකට අමතරව A නම් 4යිනේ තියෙන්නේ. ඔන්න A වල 4 ගිහින් තියෙන්නේ. D වල දෙකක් මෙතෙන්ට ගියාම 6න් තව කීයක් ඉතුරුයිද? 4ක් ඉතුරුයි. බන්ධන සෑදීමට දායක නොවන නිදහස් ඉලෙක්ට්‍රෝන අඳින්න ඕන ඔය විදියට. ඔයාට මේක මෙහෙම ඇඳ ගන්න බැරි නම් මම ඔයාට කියලා තියෙනවා පුතා තිත් කතිර සටහන අඳින්න
ඊට පස්සේ මෙතෙන්ට යන්න. A වල 4ක් නිසා 2ක් අඳිනවා මෙන්න ඒ දෙක ඇඳා. D වල 6ක් තියෙනවා මේ දෙන්නට 2 ගානේ දුන්නා. මේ දෙන්නගේ 2ක් ගියා මෙන්න ඉතුරු 4. මේක තමයි තිත් කතිරේක. මේක ඇඳගත්තාම කතිරයක් සහ තිතක් කියන්නේ එක බන්ධනයක්. ඒ අනුව මේක නිරූපණය කරන්න පුළුවන්. මේක තමයි අහලා තියෙන්නේ. මේක ඇඳලා මේක අඳින එක තමයි සුදුසු විදිය. එක සැරේට පුළුවන් නම් අර මැන්දට කමක් නැහැ. දහනේදී දීප්තිමත් සුදු දැල්ලක් සහිතව දැවි අවසානයේදී සුදු කුඩක් ඉතිරි කරන පරමාණු. එතකොට ඔයාලට මතක් වෙන්න ඕන වෙන කවුරුත් නෙමේ කවුද? අපි කතා කරන මැග්නීසියම්. එහෙනම් මෙතන මැග්නීසියම් පරමාණුවක් විදියට නෙමේ තියෙන්නේ කවුරු විදියටද? අයනයක් විදියට නේද? මොකද්ද තියෙන අයනය? Dද? නෑ. අග්ගල කියන්නේ. මං ඉතින් ආපස්සටම යන්න ඕන දන්නේ ඔයාලට අයනය පේන්නේ නැද්ද? E අයනයක් මේ පරමාණුවක් විදිහට තියෙනනේ 2.8.2. එතකොට ඔයා ඒක හඳුනගන්නේ මැග්නීසියම්. මැග්නීසියම් වල පරමාණු ක්‍රමාංකය 12යි. ඉලෙක්ට්‍රෝන වින්‍යාසය 2.8.2. සෝරි මැග්නීසියම් කියලා නෙමෙයි ලියන්නේ E කියලා. හරිනේ. උභය ගුණී ඔක්සයිඩ් හදන්නේ කවුද පුතේ? අපිට දන්න එකම එක්කෙනයිනේ. උභය ගුණී කියලාම මේ ලියන 20 වෙනි සැරේ විතර වෙන්නේ නැති. ඊටත් වැඩි. කවුද උභය තාපේ නෑ කියන්නේ තාපය ගමන් කරන්නේ නෑ. ඒතර ඒක හොඳ තාප පරිවාරක බඳුනක් විදියට ක්‍රියාත්මක වෙනවා. ඒකයි ඒකේ බලාපොරොත්තුව. හරිනේ? කම්බි දඟරයේ සෑදීම සඳහා නික්‍රෝම් යොදාගන්නේ නික්‍රෝම් වල මොන ගුණය නිසාද? ප්‍රතිරෝධය ඉහළ නිසා. ජලය තුල තාපය සංක්‍රමණය වෙන්නේ. ජලය කියන්නේ ද්‍රව අවස්ථාව. ද්‍රව තුලින් තාපය සංක්‍රමණය වෙන්නේ කවුරු විදිහට මොන අවස්ථාවේද පුතා? සංවහනය. ඔබ දන්නවා ඝන තුලින් නම් සන්නයනය. ද්‍රව හා වායු නම් මොකද්ද පුතේ? සංවහනය. විකිරණයට මාධ්‍යයක් අවශ්‍ය නොවේ. බඳුන් දෙක අතර තාපය ඉවත් කරනවලු. වාතය ඉවත් කරාම විකිරණය වළක්වන්න පුළුවන්ද? බෑ. ඇයි ඒ? ඇයි බැරි? විකිරණයට මාධ්‍යයක් අවශ්‍ය වෙන්නේ නෑනේ. එහෙනම් මොකද්ද? මොන හානියද? ඔන්න මතක තියා දැන් මෙහෙම තියෙනවා නම් එතකොට මේ පැත්තටනේ මෙහෙම තාපය ගමන් කරන්නේ නැති වෙන එක වළක්වනවා. එතකොට මොකද්ද වළක්වන්නේ? වහනේද? සංවහනය සිදු වෙන්නේ කොහටද? ඉහළට ගමන් කරන්නේ. හරිනේ? එහෙනම් මොකද්ද? සන්නයනේ ලෝහ පෘෂ්ඨයේ ජලය හරහා එළියට ගමන් කරන්නේ නැහැ. සන්නයනයයි වළක්වන්නේ. තුනයි ඕම් විභවාන්තරයේ 6යි ඕම් ලබා ගන්නා ධාරාව. කොහොමද අපි ඒක හොයන්නේ? V සමානයි IR. විභවාන්තරයේ 6යි I දන්නේ නැහැ 3යි. 6 3ෙන් බෙදුවාම ඇම්පියර් 2යි. බලන්න. ලකුණු 3ක් තියෙනවා කියන්නේ සමීකරණයට එකයි ආදේශයට එකයි අවසාන උත්තරයට එකයි. O level වල ලකුණු 3ක් දෙන්නේ නැහැ පුතා. දෙකක් දුන්නොතින් සමීකරණය හෝ ආදේශයට එකයි අවසාන උත්තරේ ඒකකත් එක්ක ලිව්වොත් එකයි. ඒකක ලිවීම අනිවාර්යයි. දඟරේ ජවය හොයන්නේ කොහොමද? E සමානයි PT.
දැන් P කියන එක දන්නේ නැති නිසා E සමානයි P වෙනුවට අපිට දාන්න පුළුවන් මොකද්ද VIT. විභවාන්තරය 6යි ධාරාව 2යි කාලය කොච්චරයිද? T ඕනමනේ අපිට මේක I වර්ග RT ගන්නත් පුළුවන්. එහෙම කෝක ගත්තත් අපිට T ඕනේ පුතා. අපි ගනිමු තත්පර 10ක් කියලා අටක් ගාලා හදන්න. කාලය නැතුව ඒක හදන්න බෑ. එදුවද? කාලය නැතුව බෑ. කාලය ඕනමයි. තත්පර 10ක් නම් හදන්න. ඔන්න ඒකට ෆ්‍රී ලකුණක් හම්බ වෙනවා. ලකුණු 3ක්ද? මං කිව්වේ 10ක් දැන් හදන්න ටක් ගාලා. කාලය තත්පර 10යි. 10ක් මොකටද දාන්නේ? ලකුණු 3ද? පන්ති කාමර ක්‍රියාකාරකමක් සඳහා සැකසූ ඇටුමක් XY තියෙනවා කම්බියක්. ඒක මෙහෙම තඹ කූරේ චලනය වෙන්න පුළුවන් විදිහට මුදුවක් හදලා තියෙන්නේ. චුම්බකයක් තියෙනවා ධාරාව. මේ ධනාග්‍රයේ ධාරාව ගමන් කරන්නේ මෙහි ඉඳලා මෙහාට. හරිනේ? අපි බලමු. මෙම ඇටවුම භාවිතා කරලා ආදර්ශනය කරන්න පුළුවන් චුම්බක ක්ෂේත්‍රය තියෙනවා, ධාරාව තියෙනවා. එහෙනම් මොකද්ද? චලනය වෙන එකනේ අහන්නේ අපෙන්. එහෙනම් මෝටරයක ක්‍රියාවද ඩයිනමෝක ක්‍රියාවද? මෝටරයක ක්‍රියාව. ඩයිනමෝවේ මොකද්ද කරන්නේ? ඩයිනමෝවේ ධාරාව නැහැ. අන්න එකෙන් වෙනස තේරුම් ගන්න. ඩයිනමෝට ධාරාව උත්පාදනය කරනවා. ඩයිනමෝවේ ධාරාව නැහැ. ඩයිනමෝවේ චුම්බක ක්ෂේත්‍රය තහ චලනය වෙන දිශාවක් විතරයි තියෙන්නේ. හරිනේ? X හා Y කම්බි ඔස්සේ ධාරාව ගලන දිශාව. X සිට Y මෙහාට. රසදිය යොදාගත හැකි වීම සඳහා හේතු වන රසදියේ සතු භෞතික ගුණය මොකද්ද? තාප සන්නායකතාව. මෙම ඇටෝම තුලින් ධාරාව ගලන විට X හා Y කම්බිය චලනය වන්නේ රසදිය බඳුන දක්වා ඇති A අක්ෂරයේ දෙසටද B අක්ෂරයේ දෙසටද? අපි බලමු. මේක හොයන්න අපි පාවිච්චි කරන්නේ මොකද්ද පුතා? මොන නීතියද? වමද දකුණද? වම. ඇයි මං කව වමෝ කිව්වේ මොකද්ද? වමත් නීතිය මොකටද? මෝටරයට. මෙතන තියෙන්නේ මෝටරේ නේද? අනිත් වචනේ මං කිව්වේ මොකද්ද? දඩෝ කිව්වේ මොකද්ද? දකුණත් නීතිය ඩයිනමෝවට. පැහැදිලිද? එහෙනම් වමත් නීතිය මෝටරේට නම් පම් මත ගත්තා. මොනවද අක්ෂ තුන? චලනය වෙන දිශාව, චුම්බක ක්ෂේත්‍රය, ධාරාවේ දිශාව. චා චූ දා චලනය වෙන දිශාව, චුම්බක ක්ෂේත්‍රය, ධාරාව. එහෙනම් අපිට හොයන්න තියෙන්නේ චලනය වෙන දිශාව. අපි බලමු. චුම්බක ක්ෂේත්‍රයේ කොහටද? චුම්බකයේ සම්මත දිශාව කොහටද? N සිට S. චුම්බක ක්ෂේත්‍රයේ මේ පැත්තට. ධාරාව කොහටද? පහළට. පහළට නේද? ආත කරකැවුවද පල්ලෙහාට? කොහොත්? වම දකුණ මාරු වෙලා සමහරුන්ට. වම් මත ගන්නෑ. චුම්බක ක්ෂේත්‍රයේ මෙහෙට ධාරාව පහළට, බලය කොහටද? ඉවතට, එළියට. එළියට කියන්නේ මොන දිශාවටද? B දිශාවට. පැහැදිලිද? ආවද උත්තරේ? කොබාන එක හරි අය? හරි, හොඳයි. B දිශාවට. ඉහත 4 ප්‍රශ්නයේදී X හා XY කම්බියේ චලන දිශාවට නියමය. මෙතන නියමය විතරයි අහන්නේ. ප්ලෙමින්ගේ වමත් නීතිය. හරිනේ? ප්ලෙමින්ගේ වමත් නීතිය නැත්තම් වමත් නියමය. 60න් කීයද කියලා දාන්න පුතා ලකුණු. ඔන්ලයින් ඉන්න අයත් මැසේජ් කරන්න ඕනේ ලකුණු. කොබන් ලකුණු 55ට වඩා වැඩි අය ඉන්නවද? අත උස්සන්න. 50 කීයද? 8යි. 50ට වඩා වැඩි 55ට වඩා 50ට වඩා වැඩි අය කීයද ඔයාලට? 53යි. 53යි. 50යි. 45ට වඩා වැඩි අය පුතා අඩුම තරමේ අපිට ඒකට යන්න 45ක්වත් තියෙන්න ඕනේ. පැහැදිලිද? ඒකට යන්න 45ක්වත් තියෙන්න ඕනේ. ඒක නිසා හරි ඔන්ලයින් අය ලකුණු දාන්න පුතේ.
මට බලන්න ඕන ඔයගොල්ලෝගේ ලකුණු කොහොමද කියලා. හරිනේ? රුධිර සංසරණ පද්ධතියේ කොටසක්. දැන් අපි මතක් කරමු රුධිර සංසරණ පද්ධතිය පොඩ්ඩක්. අපි මේ වෙලාවේ දන්නවනේ අපිට පද්ධති 6ක් තියෙනවා. 6න් රුධිර සංසරණ පද්ධතිය ගැන පොඩි මතක් කිරීමක් කරන්න හදන්නේ. හෘදය කුටීර කීයද පුතේ? හෘදය කුටීර 4යි. කුටීර 4ට කොහේ ඉඳලා දෙන්නේ? උත්තර මහ ශිරාවෙන් සහ අදර මහ ශිරාවෙන් ඇවිල්ලා වැටෙන්නේ මොන කුටීරයටද? මේකට අපි කියන්නේ මොකද්ද? දකුණු කර්ණිකාව. පැහැදිලිද? දකුණු කියනකොට අකුරු කීයද? පුතේ ඔන්ලයින් අය දාන්න ඕගොල්ලෝගේ ලකුණු මේ chat එකට. මෙතන දකුණු කර්ණිකාව. මෙතන තියෙනවා කපාටයක්. දකුණු කියනකොට අකුරු 3යි මොන කපාටයේද? ත්‍රිතුණ්ඩ කපාටය. පැහැදිලිද? එතකොට මෙතන යනවා මේ පැත්තේ තියෙන්නේ මොකද්ද? දකුණු කෝෂිකාව. දැන් ඔන්න උත්තර මහ සහ අදර මහ ශිරාවෙන් දකුණු කර්ණිකාවට ආවා. ත්‍රිතුණ්ඩ කපාටයෙන් කොහාටද ගියේ? දකුණු කෝෂිකාවට. මෙන්න මෙතනින් පටන් ගන්නවා පුතේ රුධිර වාහිනියක්. ඒක පෙනහළු දෙකට බෙදිලා යනවා. අපි ඒකට කිව්ව මොකක් කියලාද? මොන දමනිය කියලාද කිව්වේ? දැන් චුට්ටකට කලින් කිව්වා මොන දමනියද? පුප්පුෂීය දමනිය. මේක පුප්පුෂීය දමනිය. පුප්පුෂීය දමනිය සාමාන්‍යයෙන් දමනි කියන එක අර්ථ දක්වන්නේ අපි හෘදයෙන් නිවතට රුධිරය ගෙන යන වාහිනිය. ශිරා කියන්නේ හෘදයේ වෙතට රුධිරය ගෙන එන වාහිනිය. එතන මේක පුප්පුෂීය දමනිය. හැබැයි ඒකේ තියෙන්නේ මොන රුධිරයද? ඔක්සිජනී හෘත නැත්නම් ඔක්සිජන් සාන්ද්‍රණය අඩු රුධිරය. පැහැදිලිද? ඊට පස්සේ මෙහෙම ගිහිල්ලා ඔන්න දැන් එනවා පුප්පුෂීය ශිරායුගල් 4කින් මෙන්න රුධිරය එනවා වම් සහ දකුණු පෙනහළු වල ඉඳලා කොහාට දෙන්නේ? මේක මොකද්ද? වම් කර්ණිකාව. වම් කර්ණිකාව. මේ පුප්පුෂීය ශිරා. එතන අපි කිව්වේ පුප්පුෂීය ශිරායුගල් 2 බැගින් 4කින් කොහේ ඉඳලා දෙන්නේ? මේනේ කොහේ ඉඳලාද පුතා? පෙනහළු වල ඉඳලා වම් කර්ණිකාවට එනවා. වම් කියනකොට මෙතන තියෙනවා කපාටයක්. ඒකට කියන්නේ අපි මොකද්ද? ද්විතුණ්ඩ. අකුරු 2යි ද්විතුණ්ඩ කපාටය. මේක වම් කෝෂිකාව. වම් කෝෂිකාවට ආවම අන්න ඒකට සම්බන්ධ වෙලා තියෙන ප්‍රධාන රුධිර වාහිනියක්. අපි ඒකට කියනවා මොකද්ද? සංස්ථානික මහා ධමනිය. ඒක හරහා තමයි දේහේ පුරා රුධිරය බෙදා හරින්නේ. මෙන්න මේ පුප්පුෂීය ධමනිය පටන් ගන්න තැනත් සංස්ථානික මහා ධමනිය ආරම්භ වෙන තැනත් තියෙනවා මොකද්ද පුතේ? අඩ සඳ කපාට දෙක. හරි. දැන් අපි ආයෙ එක සැරයක් කියමු කොහොමද එන්නේ? උත්තර මහා ශිරාව, අදර මහා ශිරාව ඇවිල්ලා වැටෙනවා රුධිරය කොහාටද? දකුණු කර්ණිකාවට. විවෘත වෙනවා මොන කපාටයේද? ත්‍රිතුණ්ඩ කපාටය. දැන් රුධිරය ගමන් කරනවා දකුණු කෝෂිකාවට. අන්න එතන විවෘත වෙනවා මොන කපාටයේද? අඩසඳ කපාටය. දැන් රුධිරය ගමන් කරනවා පුප්පුෂීය ධමනිය ඔස්සේ පෙනහළු වලට ඔක්සිජන් ලබාගෙන ඔක්සිජන් සාන්ද්‍රණය වැඩි රුධිරය පුප්පුෂීය ශිරායුගල් 2 බැගින් ඇවිල්ලා වැටෙනවා කොහාටද? වම් කර්ණිකාවට. ද්විතුණ්ඩ කපාටය ඔස්සේ ගමන් කරනවා වම් කෝෂිකාවට. වම් කෝෂිකාවේ බිත්ති ඝනකමින් වැඩි වෙලා වැඩි පීඩනයක් ලබා දීලා සංස්ථානික මහා ධමනිය ඔස්සේ දේහේ පුරා රුධිරය බෙදා හරිනවා. ඒතර ඔයා මතක තියාගන්න වම් කර්ණිකාවයි දකුණු කර්ණිකාවයි එක සැරේ තමයි පුතා සංකෝචනය වෙන්නේ. වම් කෝෂිකාවයි දකුණු කෝෂිකාවයි එක සැරේ තමයි සංකෝචනය. ඒතර අපිට ලබ්ඩබ් ශබ්දය ඇහෙන්නේ මොකක් නිසාද? මොනවාද? මොන කපාටද? ද්විතුණ්ඩ ත්‍රිතුණ්ඩ කපාට වැහෙනකොට තමයි ලබ්. අඩසඳ කපාට වැහෙනකොට තමයි මොකද්ද? ඩබ් ශබ්දය ඇහෙන්නේ. තේරුණාද? ලබ් ඩබ්. හරිනේ? එතකොට මතක තියාගන්න හෘද චක්‍රය ගත්තොත් හෘද චක්‍රයේ අවස්ථා කීයක් තියෙනවද? 3යි. මොනවද? කර්ණිකා කුංචය ආකුංච වුණා. ඊළඟට කෝෂිකා කුංචය ආකුංච වුණා. ඊට පස්සේ මොකද්ද? කාර්නික කෝෂික විස්තරය. කාර්නිකා කුංචයට තත්පර 0.1යි
කෝචිකාංකුංචයට තත්පර දශම 3යි. කර්ණික කෝෂික විස්තාරයට තත්පර දශම 4යි. සම්පූර්ණ හර්ට් චක්‍රයට තත්පර දශම 8යි. පැහැදිලිද? මිනිසා නිරෝගී මිනිසෙකුගේ හෘද ස්පන්දන වේගය මිනිත්තුවට 72යි. දරුවන්ගේ මේක වැඩි වෙනවා. ඒ කියන්නේ 100ට වඩා වැඩි වෙන්න පුළුවන්. වයසට යනකොට මේක අඩු වෙනවා. සාමාන්‍ය ස්වභාවය ඒක. හරි. ඊළඟට අපි කතා කරනවා සංස්ථානික සංසරණය. අහගන්න. මිනිසාට තියෙන්නේ සම්පූර්ණ දිත්ත සංසරණයක්. ඇයි එහෙම කියන්නේ? ඔව්. දේහේ පුරා එක්වරක් රුධිරය ගමන් කරනකොට හෘදය හරහා කී සැරයක්ද? දෙසරයක්. ඒකට තමයි දිත්ත සංසරණය. ඒ දිත්ත සංසරණයේ අවස්ථා දෙකයි මොනවද? සංස්ථානික සංසරණය සහ පුප්පුෂීය සංසරණය. ඒතර පුප්පුෂීය දමනියෙන් ගිහිල්ලා ආයි නැවත පුප්පුෂීය ශිරා ඔස්සේ යනවා. ඒක තමයි අපි කියන්නේ පුප්පුෂීය සංසරණය. පෙනහළු වලට ගියා ආවා. සංස්ථානික සංසරණය කියන්නේ සංස්ථානික මහා දමනියෙන් ගිහිල්ලා දේහේ පුරා ගිහින් ආයි එනවා. ඊට පස්සේ අපි ගන්නවා හෘද ස්පන්දනය. සාමාන්‍යයෙන් අපි දැන් මිනිත්තුවකට 72 වාරයයිනේ. එතකොට අපේ මේ රුධිර පීඩනය blood pressure එක කොහොමද අපි ඒක කියන්නේ? 120යි 80යි. හරිනේ? 120යි 80යි. ආකුංච පීඩනය වැඩි, විස්තාර පීඩනය වැඩි. ආකුංච වෙනකොටනේ පීඩනය වැඩි. එතකොට සංස්ථානික මහා ධමනි බිත්ති මත ඇති කරන පීඩනය තමයි ආකුංච පීඩනය වෙන්නේ. ආකුංච පීඩනය 120යි, විස්තාර පීඩනය 80යි. ඔන්න ඔය ටික ඔක්කොම මතකේ තියාගෙන දැන් අපි යමු ප්‍රශ්නයට. රුධිර මම ඔයාලට රෝග ටික විතරයි කිව්වේ නැති රුධිර සංසරණ පද්ධතියේ අනිත් සියලුම කාර්යයන් මතක් කරා. රුධිර සංසරණ පද්ධතියේ කොටසක්. මෙන්න මේකත් අපි විශේෂයෙන් දැනගන්න ඕන. අපේ දේහේ අක්මාව නැත්තම් ඒකට කියනවා යාකෘතිය. මේකේ විශේෂත්වය මොකද්ද පුතා? අනික් සෑම ඉන්ද්‍රියකටම රුධිරය සපයන්නේ රුධිර வாහිනී දෙකයි. එකක් ධමනිය අනිත් එක ශිරාව. අක්මාව විතරයි රුධිර வாහිනී තුනක්. එතකොට ධමනියට සහ ශිරාවට අමතරව අන්ත්‍රසිත එන මේකට අපි කියන මොකද්ද? යාකෘතික ප්‍රතිහාර ශිරාව. ඒක තමයි අන්ත්‍රවල ඉඳලා එන්නේ. දැන් ඔයාට මේක ඒ ධමනියද ශිරාවද කියලා අඳුන ගන්න. ඔයාට විභාගයේදී ගොඩක් වෙලාවට දෙන්නේ ওই ඊතලයේ පුතේ. ඊතලයෙන් කියන රුධිරය මෙහෙට යනවා කියලා. උඩට යනවා. එහෙනම් මේ පැත්තේ තියෙන්නේ මොකද්ද? ශිරාව. පැහැදිලිද? එහෙනම් මේක මොන ශිරාවද? යාකෘතික ශිරාව. මෙන්න මෙහෙන් පල්ලෙහාට එනවා නම් ඒ තමයි මොකද්ද? සංස්ථානික මහා ධමනියට සම්බන්ධ වෙලා තියෙන මේක මොකද්ද? ධමනිය. එහෙනම් වකුගඩු වලට නම් රුධිරය සපයන්නේ මේකට අපි කියන්නේ මොන ධමනිය කියලාද? වෘක්කීය ධමනිය. මම ඔයාට ඉස්සෙල්ලා කිව්වා වගේ පින්තූරයක් තිබුණොත් ඒක ඔබේ දැනුම මට්ටමින් කියවන්න. කියවනවා කියන්නේ ඒකේ තියෙන දේවල් සටහන් කරගන්න. ඊට පස්සේ උත්තරේට යන්න ඔබට තේරෙවි කොච්චර ලේසිද ප්‍රශ්නය කියලා. හරි. B හා C රුධිර වාහිනී නම් කරන්න. B කියන්නේ කොබි. B කියන්නේ යාකෘතික ප්‍රතිහාර ශිරාව. C කියන්නේ වෘක්කීය ධමනිය. ABC රුධිර වාහිනී වල ග්ලූකෝස් සාන්ද්‍රණය වැඩි වෙන්නේ පුතා B අක්මාවේ ඉඳලා අන්ත්‍රවල සිට අක්මාවට එන රුධිර වාහිනිය. ඒකට හේතුව තමයි අන්ත්‍රවල මොනවයිද අවශෝෂණය කරන්නේ? අංගුලිකා තුලදී අවශෝෂණය කරන ග්ලූකෝස් අක්මාවට ගෙනහල්ලා මොන බවටද පත් කරන්නේ? ග්ලයිකෝජන් බවට පත් කරලා තැන්පත් කරනවා. එහෙනම් ඒව කොහාටද ගේන්න ඕනේ? අක්මාවට. එහෙනම් ගේන එකේ නේද ග්ලූකෝස් සාන්ද්‍රණය වැඩි? ලියා ගන්න. අන්ත්‍රවල ඇති අංගුලිකා මගින් අවශෝෂණය කරන ග්ලූකෝස් අක්මාවේ ග්ලයිකෝජන් ලෙස තැන්පත් කිරීමට ගෙන එන නිසා
B වල ග්ලූකෝස් සාන්ද්‍රණය වැඩිය. දැන් මේක රචනා ප්‍රශ්න පත්‍රයේ B කොටස නිසා මේකේ පොඩි වෙලාවක් පොඩි ප්‍රමාණයක් ලිව්වට කමක් නැහැ. පැහැදිලිද? ස්ට්‍රක්චර්ඩ් එකට වඩා මේකේ ලියන්න තියෙන ප්‍රමාණය වැඩි වුණාට කමක් නැහැ. අක්මාවේදී ග්ලූකෝස් ගබඩා කරන්නේ කවර සංයෝගයේ ලෙසද? ග්ලයිකෝජන්. යූරියා මුත්‍රාවල අඩංගු සංඝටකයකි. අන්න ඒක මතක තියාගන්න. යූරියා නිපද වෙන්නේ අක්මාවේදී. ප්‍රෝටීන වල තියෙන ඇමයිනෝ අම්ල ඇමයින් හරණයට ලක්වීමෙන් තමයි යූරියා නිෂ්පාදනය වෙන්නේ. ලියා ගන්න එක පුතා. මෙතන යූරියා නිපදවන අවයවය අක්මාව. එතන වරහන් ඇතුලේ ලියා ගන්න ඇමයිනෝ අම්ල ඇමයින් හරණයට ලක්වී. මට මතක නැහැ ගිය අවුරුද්දේ හරි ඊට කලින් අවුරුද්දේ හරි O level වල පළවෙනි ප්‍රශ්නේ අහලා තිබ්බා මේක. මේ නිපදවන අවයවය. ඇමයින් හරණයට ලක්වී යූරියා නිපද වේ. වකුගඩු තුලදී මුත්‍රා නිපදවන ක්‍රියාවලිය පියවර 3කින් සිදුවේ. පියවර 3 මොනවද පුතා? මතක් කරන්න. දැන් මතක් කරන්න අපි යමු. වකුගඩුව ගත්තොත් වකුගඩුවේ තියෙන ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය මොකද්ද? වෘක්කාණුව. මතකයි නේද? වෘක්කාණුවේ මෙහෙම තියෙනවා බ්‍රෝමන් ප්‍රාවරය, ඊළඟට එනවා හෙන්ලේ පුඩුව, සංග්‍රාහක නාලිකාව මේ විදිහට සම්බන්ධ වෙනවා. මේකට එන රුධිර වාහිනියක් තියෙනවා. අපි ඒකට කියනවා මොකද්ද? වෙතට එනවනම් අභිවාහී දමනිකාව. පැහැදිලිද? මේකේ ඉඳන් ඉවතට යන එකට අපි කියනවා මොකද්ද? අපවාහී දමනිකාව. අභිවාහී දමනිකාවේ විස්කම්භය වැඩි, අපවාහී දමනිකාවේ විස්කම්භය අඩුයි. අන්න ඒක නිසා එතන වැඩි පීඩනයක් ඇති වෙලා මෙතනින් පල්ලෙහාට පෙරිලා යන්න මේක දායක වෙනවා. පැහැදිලිද? එතකොට මතක තියාගන්න සාමාන්‍යයෙන් රුධිර කේශනාලිකා ජාලයක් පිහිටන්නේ දමනිකාවක් සහ ශිරාවක් අතර. මෙන්න දමනිකා දෙකක් අතර තියෙන එක තමයි මොකද්ද? ගුච්චිකාව. මේ තියෙන ගුච්චිකාව මේක තමයි බෝමන් ප්‍රාවරය. මේක හෙන්ලේ පුඩුව. එහෙනම් මෙතනින් ආවහම මොනවද පුතා පෙරෙන්නේ නැති දෙකයි? මොනවද? රුධිර සෛල සහ ප්ලාස්ම ප්‍රෝටීන හැර ඉතුරු සියල්ලම පහළට පෙරෙනවා. අපි ඒකට කියන්නේ මොකද්ද? මොකද්ද ඒකට කියන්නේ? වරණීය ප්‍රතිශෝෂණය. මොකද්ද ඒකට කියන්නේ? පියවර 3 මතක් කරන්න. අති පරිශ්‍රාවණය, වරණීය ප්‍රතිශෝෂණය, ශ්‍රාවය. හැම වෙලෙම පිළිවෙලට මතක තියාගන්න. පැහැදිලිද? එතකොට මෙතනින් ද්‍රව්‍ය පහළට පෙරී යාම හඳුන්වන්නේ අති පරිශ්‍රාවණය. පැහැදිලිනේ? ඊට පස්සේ මෙන්න මෙතනින් එන එක නැවත මෙහෙට එනවා. ඔන්න දැන් මේකට තව නැවත ද්‍රව්‍ය අවශෝෂණය වෙනවා. අන්න ඒකට තමයි නැවත ප්‍රතිශෝෂණය වෙන්නේ. පැහැදිලිද? තුන්වෙනි පියවර මේ රුධිර කේශනාලිකාවල ඉඳලා නැවත මේකට ද්‍රව්‍ය එකතු වෙනවා. ඒකට තමයි කියන්නේ ශ්‍රාවය කියලා. එහෙනම් අති පරිශ්‍රාවණය, වරණීය ප්‍රතිශෝෂණය. ඒක තමයි ලියලා නැත්තේ. මේක පළවෙනි එක, වරණීය ප්‍රතිශෝෂණයේ දෙවෙනි එක, තුන්වෙනි පියවර තමයි මොකද්ද? ශ්‍රාවය. පිළිවෙලට මතක තියාගන්න. එම ක්‍රියාවට දායක වන ව්‍යුහමයෙන් සහ කෘත්‍යමය ඒකකය මොකද්ද පුතා? වෘක්කාණුව. වෘක්කාණුව. වෘක්ක තුලට ඇතුල් වන රුධිරයේ අඩංගු වන නමුත් අති පරිශ්‍රාවණයෙන් පෙරී යන ද්‍රව්‍ය තුල අඩංගු නොවන සංඝටක දෙක. දැන් මම කියනකොට කිව්ව නේද? මොනවද? රුධිර සෛල සහ ප්ලාස්ම ප්‍රෝටීන. රුධිර සෛල සහ මේ ප්‍රශ්න ඇහුවොත් ඔය විෂය කරුණු ටික ඇහුනහම තව අහන්න දේවල් නැහැ. මේවා චුට්ටක් අහන ශෛලිය වෙනස් කරන එක විතරයි තියෙන්නේ. හරි. පරිසර නිරීක්ෂණයේදී හමු පුෂ්ප දෙකක්. මෙතන ඔයාට පේනවා යම් පුෂ්පයක පරාග එම පුෂ්පේම කලංකය මත තැන්පත් වී නම් මේක මොන පරාගණයද පුතා?
ස්ව පරාගණය. යම් පරාග වෙනත් පුෂ්පයක මත කලංකය මත තැන්පත් වී නම් මේක මොන පරාගණයද? පර පරාගණය. හරිනේ? x y x ස්ව y පර. ද්විලිංගික පුෂ්පයක් කියන්නේ ඇයි පුතා? පුෂ්ප වර්ග දෙකයි. ඒකලිංගික පුෂ්ප සහ ද්විලිංගික පුෂ්ප. ජායාංගය හෝ පූමාංගය යන දෙකෙන් එකක් තිබේ නම් මේ ඒකලිංගික වේ. ජායාංගය සහ පූමාංගය දෙකම තිබේ නම් මේ ද්විලිංගිකයි. එහෙනම් ද්විලිංගික පුෂ්පයක් ලෙස හඳුන්වන්නේ ජායාංගය සහ පූමාංගය යන කොටස් දෙකම දැරීම නිසා. හරිනේ? ප්‍රභා සංශ්ලේෂණය සිදුවන කොටස දැක්වෙන ඉංග්‍රීසි අක්ෂරය. ප්‍රභා සංශ්ලේෂණය සිදුවන්නේ හරිත ලව තියෙන කොළ පාට වෙන්නේ මණි පත්‍රවල. පැහැදිලිද? දල පත්‍ර නැහැ. හරිනේ? එහෙනම් අක්ෂරය P මණි පත්‍ර. Y ලෙස දක්වා ඇති පරාගන ක්‍රමේ වාසිය මොකද්ද පුතේ? පර පරාගණය තමයි සුදුසු. ස්ව පරාගණය වළක්වන්න තියෙන අනුවර්තන 1 යෝග බාධකතාව, බහිරාවර්තී රේණු, විෂමකීලතාව, ස්වවන්ද්‍යතාව සහ අසම පරිණතිය. 5ක් තියෙනවා. ඇයි එහෙම කරන්නේ? ස්ව පරාගණයට වඩා සුදුසු වෙන්නේ මොකද්ද? පර පරාගණය. ඇයි ඒ? ප්‍රභේදන ඇතිවීම මගින් පරිණාමය සඳහා දායකත්වය සපයනවා. හේතුව වාසිය ප්‍රභේදන ඇති කිරීමෙන් පරිණාමයට වැදගත් වේ. පරිණාමයට දායක වේ. බද්ධ කරන ආකාරයක්. මොකද්ද මේ බද්ධ කරනවා කියන්නේ? ශාකවල අලිංගික ප්‍රජනන ක්‍රම ආකාර 4ක් තියෙනවා. මතක් කරන්න. පළවෙනි එක පටක රෝපණයට කලින් අතු කැබලි මුල් ඇද්දවීම, අතු බැඳීම, බද්ධ කිරීම. අන්තිමට තමයි පටක රෝපණය හොයාගත්තේ. හරි. එහෙනම් මේ කියන්නේ මොකද්ද? අතු කැබලි මුල් ඇද්දවීම නෙමෙයි. අතු බැඳීමද මේ? නෑ. අතු බැඳීම, වායව අතු බැඳීම සහ භූමි අතු බැඳීම කියලා ආකාර දෙකක් තියෙනවා. මේක අතු බැඳීම නෙමෙයි පුතා. මේක මොකද්ද? බද්ධ කිරීම. මොන බද්ධයක්ද? බද්ධ කිරීමනොත් ආකාර දෙකක් තියෙනවා. අංකුර බද්ධය සහ රිකිලි බද්ධය. අංකුරයක් ඇවිල්ලා කිව්වොත් චූටි කොටසක් ගෙනල්ලා බද්ධ කරනවා. රිකිල්ල කිව්වොත් ඒකේ මහතට සමාන වගේ එකක් ගෙනල්ලා. මහත සමාන වෙන්නම ඕනේ. එහෙම එකක්. එහෙනම් මේක මොන බද්ධයක්ද? අංකුරයක්. අනුජයයි ග්‍රාහකයයි. මොකක්ද ඒ කියන්නේ? අනුජය කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මොකද්ද ඉතින්? අපි අලුතෙන් ගෙනහල්ලා ගේන කෑල්ල තමයි අනුජය. හොඳ ශක්තිමත් මූල පද්ධතියක් තියෙන පසර සම්බන්ධ වෙච්ච එක තමයි මොකද්ද? ග්‍රාහකය. එහෙනම් B තමයි ග්‍රාහකය. ඒ තමයි මොකද්ද පුතා? අනුජය. ඉහත බද්ධ කිරීම මොන බද්ධය කියලාද කියන්නේ? අංකුර බද්ධය. මෙතන අක්ෂර ලියන්න ඕන අනුජය කියලා ඒ ලියන්න ඕන ග්‍රාහකය කියලා අනේ උත්තර ලියනකොට හරියට ලියන්න. අනුජයේ තියෙන්න ඕන යහපත් ලක්ෂණ සහිත ප්‍රභේදයක් වීම. හරිනේ? ග්‍රාහකයට තියෙන්න ඕන හොඳම දේ තමයි ශක්තිමත් මූල පද්ධතිය. තව රෝගවලට ප්‍රතිරෝධී වීම. අනුජය යහපත් ලක්ෂණ සහිත වීම. මේක තමයි රෝගවලට ප්‍රතිරෝධී යහපත් ලක්ෂණ සහිත ප්‍රභේද. බලන්න ලකුණු 20න් කීයද කියලා. මම ඔයාලට හැමදාම කියනවා ජීව විද්‍යාව පස්වෙනි ප්‍රශ්නෙට අනිවාර්යෙන් උත්තර ලියන්න. මේ දක්වා සාමාන්‍ය පෙළ විභාගේ දරුවන්ට වැඩිපුරම ලකුණු හම්බෙච්ච ප්‍රශ්නයක් තමයි මේක. හැමදාම සාමාන්‍යයෙන් හොඳට ලියන දරුවෙකුට ඒ සාමාර්ථයක් ගන්න දරුවෙකුට 20න් 15ට වඩා ලකුණු ගන්න පුළුවන් ප්‍රශ්නයක් මේක. 15කට වඩා වැඩි. මම විශ්වාස කරනවා මෙතන ඉන්න හැම දරුවෙකුටම 15කට වඩා වැඩි කියලා.
කොබන් 15ට වඩා වැඩි අය තුස්සන් 10ත් 15ත් අතර අය. ඒගොල්ලෝ ඉන්නේ තවම B මට්ටමේ. අමතක කරන්න එපා මේ මාස දෙක ඉවර වෙනකොට ඔබට පුළුවන් මේ මට්ටමට යන්න. හැබැයි මහන්සි වෙන්න ඕනේ. මේක මට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. පේපර් වලට උත්තර ලියාගෙන එන්න ඕනේ. පාඩම් කරන්න ඕනේ. ස්පීඩ් රිවිෂන් එකේ ප්‍රශ්න වලට උත්තර ලියාගෙන එන්න ඕනේ. බලන්න පුතා 6 වෙනි ප්‍රශ්නේ. එතනෝල්. මේක දැකපු ගමන්ම ඔයාලට මතක් වෙන්නේ මොන පාඩමද? 14 වෙනි පාඩම. අපි මෑත භාගයේ ඉගෙන ගත්ත නිසා මතකයි. මේකෙන් පරීක්ෂා කරන්නේ මොකක්ද? අපි නිකන් රූපේ දකින්නකොට ඔළුවට දලා අදහසක්. හයිඩ්‍රෝකාබන වල මොනවද තියෙනවා කියන එකද මේකෙන් අපි හඳුන්වන්නේ? කාබන්, හයිඩ්‍රජන්. කාබන් තියෙනවා නම් මොනවද? කාබන් ඩයොක්සයිඩ් විදියට. ඒක හඳුනා ගන්න තමයි මොනවද යොදාගන්නේ? අවර්ණ, හුණු දියර. මම හිතන්නේ මේ විදියෙන් ප්‍රශ්නයක් අපි ළඟදී කරා නේද? ගිය සතියේ පේපර් එකේ කරානේ යුනිට් ටෙස්ට් එකේ. H වල තියෙන්නේ මොකද්ද? නිර්ජලීය හයිඩ්‍රජන් හඳුනගන්න ජලය. ජලය හඳුනගන්න නිර්ජලීය කොපර් සල්ෆේට්. හරි. අඩංගු රසායනික සංයෝගවල සූත්‍ර X හා Y වල X වල තියෙන්නේ මොනවද පුතා? කොපර් සල්ෆේට්. අන්න මෙතෙන්ට ඔබට හුණු දියර කියලා ලියන්න බැරිය. මොකද්ද ඔබ ලියන්න ඕන? හුණු දියර වල රසායනික සූත්‍රය කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ්. අන්න ඒක දැනගෙන ඉන්න ඕනේ. හරිනේ? ක්‍රියාකාරකමට පෙර සහ පසු. ක්‍රියාකාරකමට පෙර නම් අපි මෙන්න මෙහෙම ලස්සන ලියනවා මේ XY. පෙර පසු. බලන්න. පේපර් මාකින් කරන ටීචර් කොච්චර සතුටු වෙයිද? හොඳ දරුවෙක්. ටීචර් බලන්න ලේසිද නැත්නම් ඔයා වාක්‍යර ක්‍රියාකාරකමට පෙර වර්ණයේ නිල් වෙන අතර ක්‍රියාකාරකමෙන් පසු වර්ණය සුදු වේ. එහෙම ලියනවද? නෑ. මෙහෙම ලිව්වම පැහැදිලිද? ඔව්. අන්න ඒකයි ඔයා හුරු වෙන්න ඕනේ. සම්පූර්ණ ලකුණු මේ X පෙර වර්ණයේ මොන පාටයිද? සුදු පාටයි. පසු වර්ණයේ මොන පාටයිද? නිල් පාටයි. Y වල පෙළ වර්ණයේ අවර්ණයි. පසු වර්ණයේ මොන පාටයිද? කිරි. ඔයාටත් ලේසි වාක්‍ය රචනා නැහැ. මොකද විද්‍යාව කියන්නේ රචනා කිව්වට රචනා ලියන ප්‍රශ්න පත්‍රයක් නෙමෙයි. ඔබගේ බුද්ධිමත් බව පරීක්ෂා කරන විද්‍යාව විතරයිනේ. දැනුම තමයි අනිත් ඔක්කොගෙම පරීක්ෂා කරන්නේ. ඔව්. හරි. යූ නලය එමමයි අහලා තියෙන්නේ. අයිස් අඩංගු බඳුනක තියන්නේ ඇයි? ජල නිමෙන්න නෙමෙයි යන්නේ. මේකේ තියෙන වාෂ්ප මොකද්ද? ඉක්මනින් ඝනීභවනය කර ගැනීමට. ජල වාෂ්ප ඝනීභවනය වේගවත් කිරීමට. වඩාත්ම ගැළපෙන උත්තරේ ලියන්න. ජල වාෂ්ප ඝනීභවනය වේගවත් කිරීමට. Y වල නිරීක්ෂණයට අනුව හුණු දියර කිරි පාට වෙනව නම් මූලද්‍රව්‍ය අහන්නේ ජලය කියලා ලිව්වොත් ඔබට ලකුණු දෙනවද? නැත. ඔබ ලිවිය යුත්තේ මූලද්‍රව්‍ය හයිඩ්‍රජන්. ඉතින් Y sorry මේක නෙමෙයි. හරි. Y කියන්නේ කාබන්. මම මේක වගේ දැක්කේ පුතා. හරි. C කියලා ලියන්න ඕන කාබන් ඩයොක්සයිඩ් නෙමෙයි. දහන සමීකරණය C2H5OH මෙතන හයිඩ්‍රජන් 3යි 6යි. එතන දෙකෙන් වැඩි වුණා කියන්නේ 6යි. කාබන් 2යි නම් 2යි කාබන් ඩයොක්සයිඩ් දැන් හැබැයි කීයක් තියෙනවද? 4ක් තියෙනවා. ඔක්සිජන් දෙවරක් 4 8යි. මෙතන 6යි. 8යි 6යි 14 බෙදන්න ඕන දෙකෙන් එතකොට කීයද? 7. කො 4 වරක් 2 8යි. මෙතන 6යි 8යි 6යි 14යිනේ. හරි නේද? වැරදිද? කාබන් 2යි කාබන් ඩයොක්සයිඩ් 4 හරිනේ. හයිඩ්‍රජන් 3යි 5යි 1යි 6යි. එතකොට හයිඩ්‍රජන් 6යි කියන්නේ දෙවරක් 6. හරිනේ. එතකොට මෙතන ඔක්සිජන් පරමාණු තියෙනවා දෙවරක් 4 කීයක්ද? 8ක්.
මෙතන ඔක්සිජන් වල තියෙනවා දෙකක්. අන්න හරි. මෙතන ඔක්සිජන් වල දෙකක් තියෙනවා කියන්නේ දෙකක් මෙතනින් අඩු වෙන්න ඕනේ. එතන මෙතෙන්ට එන්න ඕන කීයද? 14න් දෙකක් අඩු වුනහම 12යි. 12 දෙකෙන් බෙදුවාම 6යි. හරි. ඒක මග ඇරුණා. විද්‍යුත් විච්ඡේදනයෙන් සෝඩියම් නිස්සාරණය කරගන්නා මෙම ඇටෝමට අපි කියන්නේ මොකක් කියලාද? ඩවුන්ස් කෝෂය. ඩවුන්ස් කෝෂය. මෙහිදී ඇනෝඩය ලෙස මේ උත්තරේ දීලානේ නේ. මිනිරන් හදාගන්න මූලද්‍රව්‍ය අහන්නේ. කාබන්. මිනිරන් කියලාද ලිව්වේ? ලකුණු දෙන්නේ නැහැ. මිනිරන් මූලද්‍රව්‍ය නෙමෙයි. මූලද්‍රව්‍ය කාබන්. ටක් ගාලා බලන්න උත්තරෙත් දීලා කියලා ලිව්වනේ. විලීන සෝඩියම් ක්ලෝරයිඩ් හදාගන්නේ කොහොමද පුතා? සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික සෙල්සියස් 800 දක්වා රත් කිරීමෙන්. හරිද? ඒ රත් කරන උෂ්ණත්වය අඩු කරන්න අපි ඒකට මොනවද දාන්නේ? කැල්සියම් ක්ලෝරයිඩ් සල්පයක් දානවා. හරිනේ? සාදාගන්නේ සෝඩියම් ක්ලෝරයිඩ් ස්පටික සෙල්සියස් 800ක් දක්වා රත් කිරීමෙන්. අන්න ඊළඟ කියහනවා. කැල්සියම් ක්ලෝරයිඩ් එකතු කරන්නේ ඇයි? ඒකේ මොකක් අඩු කරන්නද? ද්‍රවාංකය සෙල්සියස් 800ට වඩා අඩු කිරීම. එතකොට 600 ගාණක් වගේ වෙනවා. අඩු කිරීම. ද්‍රවාංකයේ සෙල්සියස් 800ට වඩා අඩු කිරීම. සෝඩියම් නිස්සාරණය. ඩවුන්ස් කෝෂය. සෝඩියම් නිස්සාරණයේ ඉලෙක්ට්‍රෝන මොකද්ද වෙන්නේ? සෝඩියම් ධනායන ඉලෙක්ට්‍රෝනයක් ලබාගෙන සෝඩියම් මොන අවස්ථාවද වෙන්නේ? ඝන අවස්ථාව. ක්ලෝරයිඩ් අයන ඍණ මෙතන ඍණ වෙන්න ඕන පුතා. ඍණ අයන Cl2 වෙනවා. ඉලෙක්ට්‍රෝන කීයක් පිට වෙනවද? 2ක්. කිසියම් ප්‍රභේදයක් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීම අපි හඳුන්වන මොකක් කියලාද? මොකක් කියලාද? ඔක්සිකරණයද හරණයද? ලබා ගැනීම හරණය. පිට කිරීම කරණය. හරිනේ? මෙයා ලබා ගන්නව නම් මේක මොන ප්‍රතික්‍රියාවද? ඔක්සිහරණ ප්‍රතික්‍රියාව. පිට කිරීම ඔක්සිකරණ ප්‍රතික්‍රියාව. ඩවුන්ස් කෝෂයේ X ලෙස නිපදවන අතුරු ඵලය මොකද්ද? වෙන අතුරු ඵලයක් නෑ පුතා. මේකේ අතුරු ඵලය මොකද්ද? ක්ලෝරින්. කොහොමද ක්ලෝරින් හඳුනගන්නේ? ටක් ගාලා කියන්නේ ක්ලෝරින් වායුව අපි හඳුනගන්නේ කොහොමද? තෙත වර්ණවත් මල් පෙත්තක් විරංජනය කරනවා. එහෙම නැත්නම් රතු හෝ නිල් ලිට්මස් කැබැල්ලක් ලං කරාම තෙත ඒකත් මොකද්ද වෙන්නේ? විරංජනය වෙනවා. හරිනේ? විරංජනකාරක වායුවක් කියලා අපි කියන්නේ. සෝඩියම් සහ අතුරු ඵලයේ ගැටීමට මොකද්ද වෙන්නේ? වෘත්තාකාර මොකද්ද තියෙන්නේ? වානේ දැල් ප්‍රාචීරයක් තියෙනවා. හරිනේ? වෘත්තාකාර වානේ දැල් ප්‍රාචීරයක් තියෙනවා. සෝඩියම් සහ X ලෙස දක්වා ඇති අතුරු ඵලය එකිනෙකට ගැටුණහොත් සෝඩියම් ධන ක්ලෝරින් සෝඩියම් ක්ලෝරයිඩ් මේක දෙකක් දානවා. තුලිත රසායන ප්‍රතික්‍රියාව ලියන්න ඕනේ දෙක දමන්න ඕනේ. මෙහිදී නිපදවන සෝඩියම් හා X නම් අතුරු ඵලයෙන් ලබා ගන්න පුළුවන් ප්‍රයෝජනයක්. සෝඩියම් වල ප්‍රයෝජන මොනවද පුතා? සෝඩියම් වාෂ්ප ලාම්පු සඳහා තව සෝඩියම් වල ප්‍රයෝජන ඩෙනිම් වර්ණ ගැන්වීමට මතක නෑ. හරිනේ? වර්ණක ඩෙනිම් වර්ණ ගන්නවන වර්ණක සෝඩියම් වාෂ්ප ලාම්පු. එක්සල අතුරු ඵලය ක්ලෝරින් වල ප්‍රයෝජන කඩදාසි නිෂ්පාදනයේදී තව HCl අම්ලයේ නිෂ්පාදනයේට. හරිනේ? හරි. අද දවසේ අපි කතා කරන අවසාන ප්‍රශ්නේ බලන්න. ඒකෙත් ලකුණු බලන්න පුතා කෙමිස්ට්‍රි ප්‍රශ්නේ.
කෙමිස්ට්‍රි ප්‍රශ්නේ 15ට වඩා වැඩි අය උස්සන්න. හොඳයි. තාම එකතු කරනවා. ඔන්ලයින් අය මිනුක. අනිත් අය එක්කෙනාගේද 15ට වැඩි. සවනි හොඳයි. ජූඩ්. තව හොඳයි පුතේ. සාමාන්‍යයෙන් අපි ස්ට්‍රක්චර්ඩ් එකේ ලකුණු 50යි 60න් එසේ එකේ 60න් 50යි. ඒක තමයි අපේ ඉලක්කය. තේරුණානේ? එතකොට 100යි. MCQ 35යි කියන්නේ 70යි. ඒතර 170ක්. හරිද? එතනයි ඉලක්කය. 170ක් කියන්නේ පේපර් එකේ කීයද ලකුණු? 85ක්. හරි. 85ක ඉලක්කයක ඉන්නකොට අනිවාර්යෙන් අපිට 80 එදිවත් නතර වෙන්න පුළුවන්. පහත කවරක් සුදුසු ප්‍රකාශ උපකරණය. රැවුල කැපීම සඳහා මොන දර්පණද හොඳ? උත්තල දර්පණද අවතල දර්පණද? අවතල දර්පණ. අවතල දර්පණ වලින් ලැබෙන්නේ මොනවද? කුඩා ඒවා. හරිනේ? ඒ ළඟ අවස්ථාවේ රැවුල කැපීමේදී වඩාත් හොඳින් මුහුණ බලන්න ගන්නේ අවතල දර්පණ. වාහනවල පැති කණ්ණාඩි වලට උත්තල දර්පණ. වස්තුවට වඩා කුඩා උඩුකුරු අතාත්වික සෑම විටම වස්තුවට වඩා කුඩා උඩුකුරු අතාත්වික ප්‍රතිබිම්බයක් ලැබෙන්නේ මොන දර්පණවලද? උත්තල දර්පණ. උත්තල දර්පණ කාච නම් මොකද්ද පුතා? කාච නම් මොන කාචද පුතේ? අවතල කාච. අවතල දර්පණයක් භාවිතා කරමින් සමාන්තර ආලෝක කදම්බයක් ලබා ගැනීම සඳහා ලක්ෂාකාර ආලෝක ප්‍රභවයක් ප්‍රධාන අක්ෂයේ තැබිය යුතු ස්ථානය කොහෙද පුතා? නාභියේ. අවතල දර්පණයේ එක ආලෝකයේ පරාවර්තනය වෙන ආකාරය මෙහෙමයි අඳින්නේ අපි. සමාන්තර ආලෝකයනේ ගන්නෙ මෙහෙම. මෙන්න මෙතන නාභියේ තිබ්බහම මෙන්න අවතල දර්පණය සමාන්තර විදියට පරාවර්තනය වෙනවා. කිරණ සටහන අඳින්න. තරංග වර්ග දෙකයි මොනවද පුතා ඒ? යාන්ත්‍රික තරංග සහ අනිත් එක මොකද්ද? විද්‍යුත් චුම්බක තරංග. පැහැදිලිද? යාන්ත්‍රික තරංග වර්ග දෙකයි මොනවද? අන්වායාම සහ තීරයක් තරංග. මොකද්ද යාන්ත්‍රික තරංගයි විද්‍යුත් චුම්බක තරංගය අතර වෙනස? යාන්ත්‍රික තරංග සම්ප්‍රේෂණයට මාධ්‍යයක් ඕනේ. විද්‍යුත් චුම්බක තරංග සම්ප්‍රේෂණයට මාධ්‍යයක් ඕනේ නැහැ. තව යාන්ත්‍රික තරංගවල අන්වායාම හෝ තීරයක් තරංග විද්‍යුත් චුම්බක තරංග මොකද? තීරයක් තරංග විතරයි. හරිනේ? වේගය ගත්තොත් අන්වායාම තරංගවල වේගය අඩුයි. විද්‍යුත් චුම්බක තරංගවල වේගය වැඩි. 3 වැඩි කිරීම 10 8ටත් වඩා වැඩි වෙන අවස්ථා තියෙනවා. ශෘංඛියේ දිග හෝ දිශාව අපි දන්නවනේ යාන්ත්‍රික තරංග ආදර්ශනය කරන්න විද්‍යාගාරයේ යොදාගන්නේ මොකද්ද? ශෘංඛිය. ශෘංඛියේ දිග ඒ කියන්නේ මෙහෙම පුතා. දිග හෝ දිශාව. මේක දිග හෝ දිශාව ඔස්සේ ලම්බකව. එතන මෙහෙම ඉහළට යනවා පහළට යනවා. එහෙනම් මේක පළවෙනි අවස්ථාව. එහෙනම් මේක මොන තරංගද? ඉහළ පහළ යනවා නම් මොන තරංගද? තීරයක් තරංග. ශෘංඛිය ඔස්සේ ඉදිරියට හා පසුවස්තට මෙහෙම ටිකක් ලං වෙනවා ඈත් වෙනවා. ආයි ලං වෙනවා ඈත් වෙනවා. අන්වායාම තරංග. අන්වායාම තරංගවල මොනවද ඇති වෙන්නේ? සම්පීඩන සහ විරලන. සම්පීඩන විරලන. එක හා දෙක අවස්ථාවලදී ආදර්ශනය කළ හැකි යාන්ත්‍රික තරංග වර්ග දෙක. පළවෙනි අවස්ථාවේ තීරයක් තරංග, දෙවැනි අවස්ථාවේ අන්වායාම තරංග. පළමු අවස්ථාවේ තරංගයේ ගමන් කරන දිශාවට ලම්බකව මාධ්‍යංශු කම්පණය වෙනවා. තරංගයේ ගමන් කරන දිශාවට ලම්බකව තමයි පුතා මාධ්‍යංශු කම්පණය වෙන්නේ. මාධ්‍යංශු කම්පණය වන අයුරු පෙන්වීමට
පළමු අවස්ථාවේ ඔබ සිදු කරන වෙනස්කම මොකද්ද කරන්න පුළුවන්? අර ඒකේ අංශු කම්පණය වෙන බව පෙන්වන්න රෙදි පටියක් ස්ලින්කිය ගැට ගැහුවනම් එහෙම නිරීක්ෂණය කරන්න පුළුවන්. හරිනේ? වෙන වෙනස්කමක් නැහැ. ඉතින් ඉහළ පහළ චලනය කිරීම කියන එක තේරෙනවනේ. ලම්බකව. රෙදි පටියක් ගැට ගැසීම. ළමා උද්‍යානයක ඇති ලිස්සන බෝට්ටුවක රූපයක් ස්කන්ධයේ කිලෝග්‍රෑම් 20ක් නම් ළමයාගේ බර කොහොමද හොයන්නේ? W සමානයි mg ස්කන්ධයේ 20යි ගුරුත්වාකර්ෂණය 10යි බර කීයද? 100යි නිව්ටන්. Q ස්ථානයේදී ළමයාගේ පාද දෙක තිබ්බලු. නිශ්චලතාවයේ සිටින විට එකිනෙකට ප්‍රතිවිරුද්ධව මොකද්ද? ළමයාගේ බර පහළට සහ මෙතනින් ඇතිවන අභිලම්බ ප්‍රතික්‍රියාව ඉහළට. එකිනෙකට ප්‍රතිවිරුද්ධ ලක්ෂණ දෙක එක. හරිනේ? ළමයාගේ බර සහ සීසෝ නේද මේක? සීසෝ මගින් ඉහළට ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව. ළමයා කෙටිම කාලයකදී සීසෝද මොකද්ද මේක කියන්නේ? ලිස්සන බෝට්ටුව. සෝරි. හරි. ලිස්සන බෝට්ටුව. මොකක් හරි කමන්නේ. ඉංග්‍රීසි අක්ෂර දෙක කෙටිම කාලයකදී පහු කරන්නේ මොකද්ද පුතා? TU. ළමයා චලනය වෙන මොහොතේ ක්‍රියාත්මක වන ඝර්ෂණය. චලනය වෙනව නම් ඒක මොන ඝර්ෂණයද පුතේ? මොන ඝර්ෂණයද? ගතික ඝර්ෂණය. ගතික චලනය වෙනව නම් ක්‍රියාත්මක වෙන්නේ ගතික ඝර්ෂණය. Q සිට U දක්වා චලිත වීමට අදාළ ප්‍රවේග Q සිට U දක්වා. ප්‍රවේගය එන්නේ මොකද්ද වෙන්නේ? ප්‍රවේගය එන්නේ මොකද්ද වෙන්නේ? වැඩි වෙනවා. කාලය ප්‍රවේගය. Q සිට U දක්වා ප්‍රවේග කාල ප්‍රස්ථාරය දාල සටහන. Q ස්ථානයේ සිටින විට ඔහු තුල ගබඩා වී ඇති විභව ශක්තිය. කොහොමද විභව ශක්තිය හොයන්නේ? mgh. ස්කන්ධයේ 20යි ගුරුත්වාකර්ෂණය 10යි. උස අපිට දීලා තියෙන ලම්බ උස ගන්න පුතේ 3 නෙමෙයි කීයද ගන්නෙ? 2.5. 2.5 10න් වැඩි කරාම 25යි 25 ඒවා 2ක් 50යි ජූල් 500. එකතු කරන්න බලන්න ලකුණු